සාකච්ඡාවක් විදිහට තවින්නස කරගෙන යන්න. හොඳයි. ඒ කියන්නේ මේ හැමෝම එකතු වෙලා කරගෙන යන වැඩක් විදිහට. කියන්නේ මම පඬිතුයා හදනවට නෙමෙයි කියන්නේ කට්ටිය එකතු වෙලා කරගෙන යන්න. මොකද මේ මම අහලා තියෙන විදිහට මම දන්න විදිහට මූලපරියාය සූත්‍රය කියලා කියන්නේ ධර්මයේ තියෙන සූත්‍ර වලින් තියෙන ගැඹුරුම සූත්‍රයක්. මේක සූත්‍රයක් විදිහට භාග්‍යවතුන් වහන්සේ තව ගොඩක් විස්තර අටකතාවේ තියෙන තව ඉස්සරහට කතා කරගන්න පුළුවන් නිසා මේක සරලව අපි නිකන් උඩින් පල්ලෙන් යන හඳුනා ගැනීමක් කරන්න හදන්නේ. සූත්‍ර විදිහට තියෙන ගැඹුරුම සූත්‍රය මම දකින විදිහට. අනිත් එක තමයි මේ සූත්‍රය තියෙන කරුණු ටික කොට කරලා සුත්ත නිපාතය වගේ පොත්වල එක ගාථාවෙන් දෙකෙන් දේශනා කරනවා. ඒ සුත්ත නිපාතයට වගේ එනකොට එක ගාථාවෙන් දෙකෙන් මේ මුළු සූත්‍රයම දේශනා කරනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මුල් අවුරුදු 20 වගේ කාලවලදී බුදුරජාණන් වහන්සේගේ ධර්ම දේශනා ශෛලියත් ටිකක් හරි වෙනස්. කියන්න ඕන එක කෙලින්ම කිව්වා අර මේ වැල් වට අරන් එදිල්ලක් මොකුත් නැහැ. පස්සේ තමයි අර විභජ්‍ය ක්‍රමයට කඩ යන්න පටන් ගත්තේ පිරිසි ප්‍රශ්නිකුත් තියෙන්න ඇති. ඉතින් මේ සූත්‍රය මූල පරියාය කියලා කියනවා. මූල පරියාය කියලා කියනකොට අපි සාමාන්‍යයෙන් පරියාය කියන වචනේ අපි දන්නවා තවත් එක ක්‍රමයක් කියලා නේද සවින්නාස අපි සාමාන්‍යයෙන් කියන තවත් එක ක්‍රමයක්. ඒ ධර්මයේ මුල පෙන්නන තවත් එක ක්‍රම පිළිවෙතක් නේ. තවත් එක ක්‍රමයක්. තවත් එක පරියායක්. එතකොට මේකේ ධර්මයේ මූලය පෙන්වන්නේ මේ මූලය මෙතන පිරිසිදු විය යුතුයි. මෙතන පිරිසිදු නොවුනොත් භවය හැදෙනවා. එහෙම නැත්නම් මේ වචන වලින් කියනවා නම් මඤ්ඤති. අට කතා විස්තර කරනවා ඒකට අපි ප්‍රපංච කියනවා කියලා. තණ්හා මාන දිට්ඨි ඇති වෙනවා කියලා. සසර කියනවා. ඒකට අපි භවය කියලා කියනවා. සංසාරය කියලා කියනවා. මේ ටික හැදෙනවා කියලා කියනවා. මේ මූලය හරියට අපි දන්නේ නැත්නම්. අනික ස්වභාවයෙන්ම සූත්‍රයේ ගැඹුරු වෙනවා කියලා කියනවා මේ අත්තජ්ජහස. ඒ කියන්නේ අට කතාවේ තව විස්තර තියෙනවා අපි විස්තරට ගමු. අත්තජ්ජහස කියලා කියන්නේ මේ භාග්‍යතුන් වහන්සේගේම අදහසින් තමයි මේ බණ කතාව යන්නේ. ඒ කවුරුවත් අහලවත් පිටින් හැවිල්ලවත් ඒව මොකුත් නැහැ. බුදුරජාණන් වහන්සේ කෙලින්ම මහණෙනි කියලා කතා කරලා ඉවරලා දේශනා කළා. එහෙම දේශනා කරපු සූත්‍ර මූලපරියාය, සබ්බාසව ආදී මේ වගේ සූත්‍ර තියෙන අතිශයින් ගැඹුරු. ඒ බුදුරජාණන් වහන්සේගේ අදහසටම කතා කරන මේ වගේක් තියෙනවා මේ සූත්‍ර. ඒවා ස්වභාවයෙන්ම ගැඹුරු වෙනවා. එතකොට මේ ඉතින් පළවෙනිම එක තමයි මේ සූත්‍ර කතා කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි මේ උපාධියක් ගන්න විදිහට සූත්‍ර කතා කරගන්න ක්‍රමය. දෙවෙනි එක තමයි නිවන් දකින ක්‍රමයට සූත්‍ර කතා කරගන්න ක්‍රමය. ඒ නිසා අපි හැමෝටම සුදුසු ගැළපෙන සුන්දරම ක්‍රමය තමයි හරිම මිහිරි. එතකොට මේ අපි කරගෙන යන බණ භාවනා වලට වැඩක් ගන්න පුළුවන් විදිහට මේ එහෙම නැතුව අපි අර මේ පාලි පද කඩ මූලයට ගිහිල්ලා මේක සවින්නස මා හිරිකිද වෙනවා ඊට පස්සේ හරි අප්පිරේ ඉස්කෝලයක් එනවා. එහෙම නැතුව අපිට නිවන් දකින්න පැත්තට මේක පොඩ්ඩක් කරවගෙන නවාගෙන යන්න පුළුවන් නම් ඒ ක්‍රමය තමයි සාකච්ඡාවක් විදිහට හොඳම ක්‍රමයේ විදිහට මමත් දකින්නේ. එතකොට මේ හදිස්සි නොවිය යුතු සූත්‍රයක් කියලාත් මතක් කරලා දෙන්න කැමතියි මුලින්ම. කාලය කොච්චර ගත්තත් පාඩු වෙන්නේ නැහැ. දෙවෙනි එක තමයි මූලපරියාය සූත්‍රයට නිවැරදි අර්ථකථනයක් දෙන්න පුළුවන් වෙන්නේ ත්‍රිපිටක ධර්මයත් එක්ක ඉඳලා. වස් 60ක් විතර ගිය හාමුදුර කෙනෙකුට කියලා මගේ පෞද්ගලික මතයක් තියෙනවා. මොකද ත්‍රිපිටකයේ හසල දැනුමක් එන්න මූලපරියාය ගැන පැහැදිලි කිරීමේ දක්ෂතාවය වැඩි. ඒ ත්‍රිපිටක ධර්මයේ සම්බන්ධයෙන් තියෙන හසල දැනුම හේතු කොටගෙන මොකද මම දැකලා තියෙනවා සූත්‍ර අභිධර්ම ආදී යම් කොටස් බලද්දී මේ මූලපරියාය සූත්‍රයට අදාළ කොටස් එහෙම නැත්නම් අපිට මේ ධර්මාබෝධයට අවශ්‍ය කරන කොටස් එක තැනකට තැන් වල වෙලි ගෙවුවා වගේ විසිරලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි අට කතා සංග්‍රහ පොත්වලට එනකොට බුද්ධ දේශනාවට නිකන් අභියෝග වෙන තැනුත් අපි දැකලා තියෙනවා. එතකොට අර සමයාන්තර යම් ඥානයක් තියෙන කෙනෙකුට ඒ කියන්නේ බුද්ධ ආගම ගැනත් දන්න අනිත් ධර්ම ගැනත් දන්න කෙනෙකුට හිතෙනවා මේ යම් මට්ටමකදී මේක Hindu සංකල්පයකට එනවා. ඒ කියන්නේ ආත්මීය සංකල්පයකට නැවත නැగిලා එනවද
කියන ප්‍රශ්නිකුත් ආයි ඊතර නැගෙන තැන් එනවා මොකද හේතුව සංග්‍රහ පොත් නිසා. නමුත් හැම සංග්‍රහ පොතක්ම සමානයි. අට කතාවර ඩෝං ගාලා ගහනවා ස්වාමීන් වහන්සේ ටීකා. අන්න ඒ වගේ ප්‍රශ්න තියෙනවා. බුද්ධඝෝස හාමුදුරුවෝ ලිපේවට ගහනවා පටිසම්භිදා මග්ග ප්‍රකරණය. එතකොට හැම එක මකුණෙක් කියම හැම මකුණම මරලත් බෑ. නමුත් මුල් තැන දුන්නොත් සූත්‍රවලට අපිට අපි කියන හැම දෙයකටම හැමෝටම මේ වැඩේ කරන්න අමාරුයි. කියන හැම දෙයකටම සාක්කියක් සූත්‍රකින් ගාථාවකින් පෙළෙන් ඔප්පු කරගන්න පුළුවන් වුණොත් ඒක අද කාලේ හැටියට බොහොම නිරෝගී දෙයක් වෙනවා. මොකද ඥානාරාම ස්වාමීන් වහන්සේ අපේ ගුරු ස්වාමීන් වහන්සේට කියලා දෙන මුල් ගුරු ස්වාමීන් වහන්සේ ධම්මවාස ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ මේ භාෂාවෙන්ම කියනවනම් තමුසේ රහත් වෙනක් කමන්නේ. සූත්‍රයට අනුව බණ කියන. අන්න ඒක තමයි උපදේශය. දැන් අද ඕක නොකරලා අද විලී වෙලා තියෙන දේ හොයලා බලනකොට මහා දිජ්ජුම්බරයක්. ඉතින් ඒ නිසා මේ අපි කට්ටිය එකතුලා මේක සාකච්ඡා කරගමු. හදිස්සි නොවි. ඒ කියන්නේ ගැටලු තැන් තියෙනවනම් ආයි හාර සාකච්ඡා කර මේක වෙන්නේ කොහොමද? හරි මේක කී සාකච්ඡා කර අපි කරගමු. අපි මේ අට කතාව පරිශීලනය කරන එක ස්වාමීන් වහන්සේ මේ පළවෙනි දවසේ කරනවද නැත්නම් රෆ්ලි උඩින් පොඩ්ඩක් කතා කරගන්නවද කියන එක මොකද මූල නිධාන කතාත් එක්ක මේ මාර විස්තර ටිකක් තමයි මේ මේ අට කතාවේ ඉන්නේ. කවන්නේ මේ හොඳ විදිහක්. අපි මේ මුලින් උඩින් බලමු. ඊට පස්සේ මේ මමත් පුළුවන් වුණොත් මේ අට කතා සිංහල මම පළවෙනි පොත නැහැ. මේකත් මේ අරගෙන ගිහිල්ලා හරි මේ බලලා මමත් මේ කියන්නේ දේශනාවට අදාළ වගේක් තියෙනවා සහ අතිරේක කොටසක් තියෙනවා. ඒක ඇහිල්ලා මේ පිළිවෙලකට දහම් ඉගෙන ගත්ත උගන්වන ක්‍රමයේද ඒව මේ තමයි යන මොකද්ද මේක මොකද්ද පදේ නිපාතේ අරව මේව ඔක්කොම ටි කඩන ක්‍රමයක්. ඉතින් ඒ ඔක්කොම කලවමක් එක්ක තමයි එන්නේ. දැන් ඕකේ අර පටන් ගන්නව නම් පටවිවාර කියන තැනින් තමයි අපිට අර මේ පටන් ගන්න වෙන්නේ සුතවා හරි සුතවත් අසුතවත් කියන තැනින් තමයි අට කතාවෙන් ගන්න වෙන්නේ. ඉතින් ඒ නිසා මේ මූලික හැඳින්වීම විදිහට තමයි මම මේ ටික කළේ. ඒ ගැන මොනවා හරි අන්නතර කියන්න තියෙනවා. නැගට නෝන්නේ ටිකක්. එන අවසර කරනවා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස එවං මේ සුතං ඒකං සමයං භගවා උක්කට්ඨායං විහෙරති සුභක වනේ සාලරාජ මූලේ తත්‍රකෝ භගවා භික්ඛු ආමන්තේසි භික්ඛවෝදි බදන්තේති තේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතද වෝච සබ්බ ධම්ම මූල පරියායං වූ භික්ඛවේ දේසිස්සාමි තං සුනාත සාදුකම් මනසිකරෝත භාසිස්සාමීති එවං බන්තේති කෝතේ භික්ඛු භගවතෝ පච්චස්සෝසුං භගවා ඒතද වෝච ඉද භික්ඛවේ අසුතවා පුතුජනෝ අරියාණං අදස්සාවි අරිය ධම්මස්ස අගෝවිදෝ අරිය ධම්මේ අවිනීතෝ සප්පුරිසාණං අදස්සාවි සප්පුරිස ධම්මස්ස අගෝවිදෝ සප්පුරිස ධම්මේ අවිනීතෝ පඨවින් පඨවිතෝ සංජානාති පඨවින් පඨවිතෝ සංඤත්තා පඨවින් මඤ්ඤති පඨවියා මඤ්ඤති පඨවිතෝ මඤ්ඤති පඨවින් මඤ්ඤති පඨවින් මේති මඤ්ඤති පඨවින් අභිනන්දති තං කිස්ස හේතු අපරිඤ්ඤාතං තස්සාති වදාමි. මේව තමයි පළවෙනි කොටස. මට මතක හැටියට මේකේ කොටස් 20 ගානක් 24ක් ඉත කොහෙද මේ විදිහට මේ කතා වෙනවා. පතර මහා භූත ධර්ම ඉතින් ගියාම ඔය විදිහට තව මේ කොටස් වගේ කතා වෙනවා. ඉතින් ඒ නිසා එක කොටසක් හරියට සාකච්ඡා කරගත්තොත් කොච්චර කාලයක් ගියත් කමන්නේ ඊටු කොටස් ටිකට අපිට මේ න්‍යාය බස්ස ගන්න පුළුවන්. එක කොටසක් හරියට කතා කරගත්තොත් ඉතින් ඒ නිසා ඉතින් මේ සූත්‍රයේ හැටියට භාග්‍යවතුන් වහන්සේ උක්කට්ඨා නුවර සමීපයේ තියෙන සුභග වනේ සිංහල පරිවර්තන ආරම්භ තියෙන්නේ සුභග වනේ වන දෙතු මහ රුකක් සාල රාජමූලේ. ඒ කියන්නේ මේ සල් ගහක් මුල වැඩ ඉඳගෙන
බික්කු ආමන්තේසි. භික්ෂුන් වහන්සේලා අමතලා තියෙනවා මහණෙනි කියලා. එතකොට අන්න ඒක තමයි අත්තජ්ජාස කියලා කියන්නේ. කවුරුවත් ඇහිලා බුදුරජාණන් වහන්සේ ස්වාමීන් වහන්සේ මේක තේරෙන්නේ නැහැ මට බණක් කියන්නකෝ. අද පොයේ දවස නේද බණක් කියන්න. එහෙම ආරාධනා මොකද? කෙලිම භාග්‍යවතුන් වහන්සේම සල්කසම් මුල වැඩ ඉඳලා තියෙනවා. සංඝයා වහන්සේලාට ආරාධනා කළා තියෙනවා මේ එන්න කියලා. මහාන සංඝයා ආමන්ත්‍රණය කළා තියෙනවා මහණෙනි කියලා. ඒ බොහෝ විට ඕක සිද්ධ වෙන්නේ භාග්‍යවතුන් වහන්සේ ගසක් මුල වැඩ ඉන්නවා සංඝයා භික්ෂුන් වහන්සේ වට මේ සංඝයා වහන්සේ භාග්‍යවතුන් වහන්සේ වට කරගෙන වැඩ ඉන්නවා. කො පරියන්ක බැඳගෙන භාවනාවේ හෝ යෙදෙන භාග්‍යවතුන් වහන්සේ සමීපේ. අන්නේ වෙලාවක භාග්‍යවතුන් වහන්සේ මේ සංඝයා ඉන්න වෙලාවක මහණෙනි කියලා අමතනවා. බදන්තිතේ බික්කු භගවතෝ පච්චස්සෝසුම් භගවා ඒතද කෝට බන්තේ කියලා ස්වාමීන් වහන්සේ කියලා මේ භික්ෂුන් වහන්සේලා පිළිවදන් ඇස්සුවා. එහෙමනම් ඒගොල්ලොත් මේ මහණෙනි කියලා කතා කරාම ස්වාමීන් වහන්සේ කියලා උත්තර දීලා තියෙනවා. ඊට පස්සේ භාග්‍යවතුන් වහන්සේ සබ්බ ධම්ම මූලපරියායම් වූ භික්ඛවේ දේශිතා. මහණෙනි මම නුඹලාට සියලුම ධර්මයන්හි මූල කාරණය දේශනා කරන්නේ මේ කියලා. මේ සිංහල පරිවර්තනයේ මූල කාරණාව. එතකොට පාලියෙන් බලනකොට මූල පරියාය කියනකොට මුල් පරියාය. පරියාය කියලා වචනයක් තියෙනවා මේ මට තේරෙන්නේ සිංහල වචනයකට දෙන්න. මුල් එක්තරා මේ පරියාය මුල් ක්‍රමයේ මුල් පිළිවෙත. ඒ කියන්නේ පරියාය කියන වචන නම් හොඳට තේරෙනවා. මේක තමයි පරියාය. මේක එක්තරා දහම් පරියායක් කියලා කියන දහම් මගක්. මේ ධර්මයේ මුල පෙන්වන එක්තරා ක්‍රමයක්. මේක තමයි මුල. ධර්මයේ මුල පෙන්වන එක්තරා ක්‍රම පිළිවෙතක්. ඒ නිසා මේක තමයි මුල. මම මේ ධර්මයන්ගේ මුල නුඹලාට පෙන්눔 කරලා දෙන මේ පරියාය දේශනා කරනවා. සාදුකං තං සුනාත. ඒ අසන්නට කියලා කියනවා. සාදුකං මනසිකරවත. මනාකොට මෙනෙහි කරන්නට කියලා කියනවා. මෙන්න බණහද්දී හොඳ ලක්ෂණ දෙකක්. සුනාත සාදුකම් මනසිකරවත. මේ සුතවා කියනකොට අට කතා ටීකා වලට එනකොට කණෙන් අසන්න, කණෙන් අසා උපධාරණය කරන්න, කණෙන් අසා දැනගන්න කී දැන් මේ කඩන්නේ මෙන්න මේවෙන් අරගෙන. ඒ ස්වාමීන් වහන්සේලා අතින් දානව නෙමෙයි. මේ වගේ පොඩි තැනක් ගත්තාම හැන්ද දාලා උලුප්පල මුරුම්බ පළුව ගන්නවා වගේ මේ උලුප්පල අර්ථය ගන්න ඒ වගේ තැන්වල. සාදුකම් මනසිකරවත මනාකොට හිතින් මෙනෙහි කොට බලන්න තියෙන්නේ. ඒ කියන්නේ අත්ත උපපරික්ඛණය කියලා අපි මේකට කියනවා. අත්තං උපපරික්ඛති සුතානං ධම්මං දහරේති දතානං ධම්මානං අත්තං උපපරික්ඛති කියලා කියනවා. අර්ථයේ දෙවනුවට තමා විසින් පරීක්ෂා කොට බැලිය යුත්තක්. මොකද මේ සූත්‍රයේදී විශේෂයෙන් මෙහෙම කරන්න ඕන මා දන්නා පමණින් භාග්‍යවතුන් වහන්සේගේ දේශනාවල භගවතෝ භාසිතං අභිනන්දන්ති නාභිනන්දුන්දි කියලා ඉවර වෙච්ච එකම සූත්‍රය. එකම හාමුදුරුවෝ සතුටුුනේ නෑ මේ සූත්‍රය අහලා. මොකද ඒක තේරෙන්නේ නැති. ඉතින් අපි දැන් එකට මේ වාවල්ට දැන්නලා තියෙනවා. ඉතින් වරදි කරවද භාසිතාවිදි මම ඒක දැන් කියන්නයි ලෑස්ති වෙන්නේ කියලා කියනවා. ඒවම් බන්දේති කෝ භික්ඛවේ භික්ඛු භගවතෝ පච්චස්සසුම් භගවා යදදෝති. එසේ ස්වාමීනි කියලා භික්ෂුන් වහන්සේලාත් භාග්‍යවතුන් වහන්සේට පිළිවදන් ඇස්සුවා කියලා කියනවා. ඊට පස්සේ ඉද භික්ඛවේ අසුතවා පුතුජනෝ අරියාණං අදස්සාවි අරිය ධම්මස්සා කෝවිදෝ දැන් මෙහෙම යනවා. එතකොට ඉද භික්ඛවේ අසුතවා කියන තැනින් අපි ටිකක් කතා කළොත් මම ටිකටම කියන්නේ නවන්නේ ඔව් කමන්නේ අපි දන්නේ නැහැ මොකද. එනේ මම ටිකක් කියලා අපි ආපහු මත ඉදිරිපත් කරගමු. ඉද භික්ඛවේ කියලා කියනකොට මෙහි කියන්නේ මේ ශාසනය. ඉද කියනකොට මේ ශාසනය කිව්වහම පිට ශාසනයක් වෙන්න බෑ. දැන් මෙහි කිව්වහම දැන් අපේ දැන් ඒක වෙනස් වෙලා තියෙනවා. මේ ශාසනය කිව්වහම දැන් නා වින එක. නේසන්න ඉද භික්ඛවේ කියන්න බෑ දැන්. හරි අහමුතුයි. ඉද වෙනස් වෙලා. නා වින වෙන භික්ඛවේ එක, නිස්සරණ වනේ වෙන භික්ඛවේ එක, එල්ලකන්ද වෙන භික්ඛවේ එක. අනේ මඩ ගහනව නෙමෙයි. ඒක අර භික්ඛවේ 아무තු වෙලාද. ඒ නිසා නමුත් මෙතන කියන්නේ ඉද මේ ශාසනේ. මේ ශාසනේ ඉන්නවා එක මිනිස්සෙක් ඒකට කියනවා අසුතවතා කියලා. අසුතවා පුතුජනයි. එයා සරණ ගිය බුදුන් සරණ ගිය පුද්ගලයෙක් වෙන්න ඉඩ තියෙනවා සමහර විට.
දහම් සරණගේ පුද්ගලෙක් වෙන්න ඉඩ තියෙනවා. සඟුන් සරණගේ පුද්ගලෙක් වෙන්න ඉඩ තියෙනවා. මොකද හේතුව ඉඩ කියලා කතා කරන නිසා. ශාසනය ඇතුලේ ගැන කතා කරන නිසා. ස්වාමීන් වහන්සේ පිටමිනිකත් අපිට ගන්න පුළුවන්. නමුත් මේ සූත්‍රයේ ඉඩ කියලා දැම්මනේ. සූත්‍රයේ ඉඩ කියලා දැම්මා. එතකොට මේ බුදුහාඳුරු ටැකල් කරන්නේ මෙතන මේ බුදු මට හිතෙන දෙයක් මේ. මේ දැන් මේ ශාසනය ඇතුලේ ඉන්න මෙන්න මේ જાති මිනිස්සේ. මොකද මේක හොඳටම තේරෙනවා සබ්බාසව සූත්‍රයට ගියාම එතනත් ඉදවික්ක වේ කියලා කොහෙද මම හිතේ පටන් අරගෙන අර මෙනෙහි කිරීම නොමෙනෙහි කිරීම දන්නා නොදන්නා පුද්ගලයා කියලා එහෙම යන එකක් තියෙනවා. එතකොට මේ එයා අරියාණං අදස්සාවි අරිය ධම්මස් අකෝවිදෝ කියලා කියනවා. මෙතන ඉතින් මේ අරිය සත්පුරුෂ කියලා නම් දෙකක් තියෙනවා. ඉතින් කෙසේ හෝ වේවා මෙතන කියනවා අරියාණං අදස්සාවි අරිය ධම්මස් අකෝවිදෝ. මේ පුද්ගලයා ආර්යයන් වහන්සේලාව දකින්නේ නැහැ. අරියාණං අදස්සාවි අරිය ධම්මස් අකෝවිදෝ. ආර්ය ධර්මයේ ඔහු දක්ෂත් නැහැ. ඔහුට ආර්යයන්ව පේන්නෙත් නැහැ. ඒ මදිවට ආර්ය ධර්මයේ ඔහු දක්ෂත් නැහැ. ඉතින් පේන්නේ නැති කරගොම්පත් එක දක්ෂ වෙන්න බෑ. ඊට පස්සේ කියනවා සත්පුරිසානං අදස්සාවි. සත්පුරුෂයෝ දකින්නෙත් නැහැ. සත්පුරුෂ ධම්මස්ස අකෝවිදෝ. සත්පුරුෂ ධර්මයේ ඔහු දක්ෂත් නැහැ. සත්පුරුෂ ධම්මේ අවිනීතෝ. සත්පුරුෂ ධර්මයේ ඔහු සංවර වෙලත් නැහැ. හික්මිලත් නැහැ. ඒක සංවර වෙලත් නැහැ කියලා කියනවා. එතකොට අන්න ඒ කොටස තමයි අපි දැන් මුලින් පොඩ්ඩක් කතා කරගමු. මොකද පන්නලා ගියොත් එහෙම අර්ථ මගේ ඇරේවි. මටත් ඇත්තටම මේ මොකද සත්පුරුෂ සහ අරිය කියන එකට ඉස්සර අර්ථ හොයාගන්න බැරි කමක් තිබුණා. නමුත් භාග්‍යතුන් වහන්සේට ආර්ය කියලා කියනවා කියලා සූත්‍රවල මේ පෙන්눔 කරනවා. එතකොට අරියාණං කියනකොට අපිට භාග්‍යතුන් වහන්සේවම ඇත්තටම ගන්න පුළුවන් කමක් තියෙනවා. මම හිතන්නේ ඒක අට කතාවලත් එකගයි. බුදුරජාණන් වහන්සේ ලෝකේ අරහත්ත්වය බුදුන් ලෝකේ අරහත්ත්වය කියන්නේ මේ බුදුන් දකින්න නැති මිනිහ කියන මේ කතා සත්පුරුෂ කියනකොට එතකොට අපිට කඩන්න පුළුවන් බුදුන් හැර අනිත් සියලුම සත්පුරුෂයන් ගන්න පුළුවන්. බුදු එරුණාම පසේ බුදු මහරහත් සෝවාන් සකදාගාමී අනාගාමී ඒ කොටස් සහ තව අපිට ගන්න පුළුවන් කල්යාණ පුතග්ජනයවත් ගන්න පුළුවන් වේ විනේසන්න. ඔව් නේද? රහත් නොවුණත් ඔහු පෙළ ධර්මය හරියට ඔහු පැහැදිලි කරලා දෙනවනම් ඔහු මාර්ගඵලලාභී නොවුණත් ඒ ධර්මය අහලා අපි කතා පොත්වල පවා තියෙනවා ගෝලියෝ රහත් වෙලා තියෙනවා ගුරුතුමා පුතත්. මහා සීව ස්වාමීන් වහන්සේ කතාවල එහෙම අපිට ඒක පේන්න තියෙනවා. එතකොට මේ විදිහට මේ ලෝකේ ඉන්නවා සත්පුරුෂයෝ මේ සත්පුරුෂයෝ ආර්යයෝ ඉන්නවා. ඒ වගේම සත්පුරුෂයෝ ඉන්නවා. මෙන්න මේ සත්පුරුෂයන්ව ඔහු දකින්නේ නැහැ කියලා කියන්නේ මොකක්ද? සත්පුරුෂයන්ව මොහු දකින්නේ නැහැ කියන්නේ මොකද්ද? මේක මට තේරෙන විදිහට අපි ආපහු අට කතාව බලලා මේවා යාර්ථ ගමු. මේ පළවෙනි දවසේ ඉඳන් මම මෙහෙම කියන්නේ. මට තේරෙන විදිහට මේ පුද්ගලයා මේ මොකද්ද මේ ආර්යයන් වහන්සේලාව ඔහු හඳුනන්නේ නැහැ. මේ අදස්සාවි කියන්නේ මේ මොහු සත්පුරුෂයෙක් මොහු ආර්යෙක් කියලා හඳුනා ගන්න තරම් ඔහුට ප්‍රඥාවක් නැහැ. මේ සාධනයේ මෝඩයෙකුට ගේම් එකක් ගහන්න බෑ. ඒක මුලින්ම කිව්වා හරියට අපිට ප්‍රඥාව නැහැ අපි කියන කාලේ බුදිනවා කියන්නේ එහෙමත් බෑ. මොකද ප්‍රඥාව කියන එක කර්මයෙන් වෙහිලා තියෙන ගොඩක්. මොකද මහා ගල් බూరు විශ්වවිද්‍යාලවල ආචාර්යවරු මහාචාර්යවරු වෙලා ඉන්නවා. එයි උන්ට මතකයි. සමහර හොඳ ප්‍රඥාව තියෙනව ඉස්කෝලේ 2-3 වසරෙන් එළියට දානවා 5 වසරෙන් එනකොට එළියට දාන ඉගෙන ගන්න බෑ. එයි හොඳ දක්ෂතාවය ඇතුලේ තියෙනවා. නමුත් මේ මිනිස්සයාට බෑ මේ කර්මාන්තර වගේ දේවල් ආපු නිසා මතක ශක්තිය, ධාරණ ශක්තිය, වටහා ගැනීම මේ හැකියාවන් මොකක්වත් පිහිටන්නේ. ඒ නිසා අපිට මතු පිටින් බල්ලා නම් දක්ෂයා දක්ෂයි කියලා හොයන්න බෑ. නමුත්
බුද්ධ ශාසනය අපි මේ කතා කරන මේ ආත්මෙදි නිවන් දකින්නවා මේ ආත්මෙදි මාර්ගඵල ලබනවා කියන මේ කතාවේදී උපතින් පිහිටියා වූ ප්‍රඥාවක් නැති මිනිහෙකුට මේ කාරණාව කරගන්නට බැහැ. ඒක තිත්තද නැද්ද කියන්න දන්නේ ඒක තමයි ඇත්තම කතාව. ඕක භාග්‍යතුන් වහන්සේ පෙන්නනවා මේක ගාථාවක සීලේ ප්‍රතිට්ඨාය නරෝ සපඤ්ඤෝ කියලා. නරෝ සපඤ්ඤෝ. අපි කියන්නේ මේ සීලේ අංක 1 සීලේ පිළිහිටලා තමයි මේ වැඩ කටයුතු ටික පටන් ගන්න ඕනේ කියලා. එහෙම කිව්වට තව ගාථාවේ අගට වෙන්න තියෙන්නේ නරෝ සපඤ්ඤෝ මෙහෙම සීලේ පිළිහිල්ලා වැඩේ පටන් අරගෙන කරගෙන යන්නේ උප්පත්ති ප්‍රඥාවක් ඇත්තා කියලා. සප්‍රඥෝ කියනකොට ප්‍රඥාවෙන් යුක්ත පුද්ගලයා කියලා කියනවා. මේ ප්‍රඥාවෙන් යුක්ත පුද්ගලයා කියන්නේ කවුද? මේකට කියන්න තියෙන උපතින් පිහිටියා වූ ප්‍රඥා ඇත්තා. උපතින් ඒකට කියනවා තේරගාථා වලට එනකොට කියනවා කර්මජ ප්‍රඥාවෙන් බැබලෙන්නා වූ ඒ රහතුන් කියලා. කර්මජ ප්‍රඥාවෙන් බැබලෙන්නා වූ රහතුන්. ඒකට සුතවත් ආරිස්සාවක කියන්නේ සුතපත් වෙනකොට තව ඇතුළට යනවා. සුතපත් වෙනකොට ඇතුළට යනවා. සුතපත් වෙන්න පුළුවන් යනවා. උප්පත්ති ප්‍රඥාව නැත්නම් අසුතවා තමයි සදාගන්න. සදාකාලික අසුතවා. උප්පත්ති ප්‍රඥාව නැත්නම්. ඒ නිසා මේ කර්මජ ප්‍රඥාව නැත්නම් මේ සදාකාලික එයාට මේ ප්‍රශ්නේ හැමදාම තියෙනවා. යන්න එහෙම පුද්ගලයෝ ඉන්නවා. ඒ පුද්ගලයින්ට කවදක්වත් මේ හරි අමාරුයි මේ ආර්යයන් කියලා කෙනෙක්ව අඳුන ගන්න. මේ සත්පුරුෂයා, මේ මිනිස්සයා සත්පුරුෂයා. මේ මිනිස්සයා ආර්ය. ඒ කියන්නේ මේ මිනිස්සයත් එක්ක මට වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන් වුණොත්, මේ මිනිස්සයත් එක්ක මට එකට හික්මෙන්න පුළුවන් වුණොත් මට මේ බලාපොරොත්තු වෙන නිවන මට ලබා ගන්න පුළුවන්. ඒ නිසා මා මේ පුද්ගලයා සමග එකතු වී යුතුයි. මොහු ඒ කෙනෙක් කියලා ඔහුව හඳුනා ගැනීමේ ප්‍රඥාවක් නැහැ අර ග්‍රාහකයාට. ඒ නිසා හැමතිස්සෙම අරියාණං අදස්සාවිම තමයි. ආර්යෝ දකින්නෙම නැහැ. උදාහරණයක් අර සුණක්කත්තගේ කේස් එක සාමින්නා. අර භාග්‍යතුන් වහන්සේගේ පිටිපස්සෙන් ගියා නේද සවින්නසර හාමුදුර කෙනෙක් අර තාපසෙක් දැකලා කිව්වේ මේ හිතුවේ මෙන්න රහතන් වහන්සේලා මේ බුදුහාමුදුරුවෝ මේ කියලා ඔහොම හිතුවනේ. ඒ බුදුහාමුදුරුවෝ හිත දෙක්කනේ. ඊට කිව්වා මේ උඹ මෙයා මේ රහත් කියලා හිතනවද? ඔව් ඉතින් ඔබ වහන්සේ ඉදිරියද කියලා. ඔබ වහන්සේ ඔබ වහන්සේ රහත් අරහත් ඵලෙ ඉදිරියද? මේ බුදු කෙනෙක් පිටිපස්සේ ගිහිල්ලා අර ගෝ උතේ රකින්න හරකෙක් වගේ ඉන්නේ කුඩ හරි ගෝ හරි උතයක් රකින්න. ඒ උතයක් රකින්න එක එක දැකලා ඒකට පහදිනව රහත් කියලා මේ ඉදිරියෙන් බුදුහාමුදුරුවෝ. මෙන්න මු පැහැදිලිවම මොකුද? මු පැහැදිලිවම අසුතවත් මේ මොකද මේ අසුතව පුදුජන මේ අරියාණ අදස්සාවිම. මොනවද දෙයක් දන්නේ නැහැ. මේ ලෝක සංසාරය බුදු කෙනෙක් එක්ක ඉඳලා. ඒකයි මම කියන්නේ අද බුදුහාමුදුරුවෝ මේ කුරුණේකල ඉන්නවා කිව්වත් අපි හිතුවත් අපි අර සින්දුවක කිව්වලු කවුද විතරත්නාය ගිහිල්ලා දේවරම් බේරේ හිමි වැඩ සිටි සමේ මා හිටියා නම් කියලා. ස්ටේජ් එකේ පල්ලෙක හිටියා. ඔබ හිටියා නම් කරයි කියලා. ඔබ හිටියා නම් කරයි කියලා. ඔහොගේ තමයි. බුදුහාමුදුරුවෝ මේ දැන් බැරි පිටුපුර හිටියා. මොකද කරන්නේ මේ ටික තමයි හිටියා. අර සාමණේරයන් වහන්සේනමක් රහතන් වහන්සේ පිටිපස්සෙන් අර පාත්‍ර සිවුරෙන් යනකොට අර කතාවක් කියනවා නේද? එහෙමයි රහතන් වහන්සේලා කොයි වගේද කියලා. ඔව් එතකොට කියනවානේ අර මේ පාත්‍ර සිවුරු අරගෙන ආවත් රහතන් වහන්සේ අඳුර ගන්න බෑ කියලා. ඔව් වයසට ගිහින් මහාන වෙලා රහතන් වහන්සේලා පිටුපස බුද්ධ පබ්බජිතයන් පහ සිවුරු රැගෙන පැමිණෙනවා කිව්වා. ඔව් ඒත් අපිට කඩේන්නේ නැහැ දැන් කියන්නේ මේ රහත් කෙනෙක් ඒ තීරෙන්නේ නැහැ. එතනත් ඔය අසුතුම නේද? එතනත් ඉතින් ඒ කියන්නේ හොඳ මේක. ඔව් හොඳ මේක. ඒ කියන්නේ දැන් සාසනයට ඇතුල් වුණත් ඒත් අර ගුණේ නෑ නේද? පිළිලා නෑනේ. ඉතින් ඕක අද වර්තමාන කාලේ එනකොට අපිට තේරුම් ගන්න පුළුවන් අද භික්ෂුන් වහන්සේලාගෙන් බණ භාවනා කරන යෝගී භික්ෂුන් වහන්සේලා ගත්තාම කී දෙනෙක් වෘත සමාදානයේදී වාසය කරනවා. සුදුහාමුදුරුවෝ කී දෙනෙක් මේ අපේ ස්වාමීන් වහන්සේ නාම හිටපු කට්ටිය දන්නවා කී දෙනෙක් දවස් දෙක තුන නොකා ඉන්නවා. මොකද ඒවට කියන්නේ මේ ෆාස්ටිං හීලින් ෆාස්ටිං කියලා.
නොකා හිටියම් හීල් වෙනවා කියන්නේ. එහෙම ධර්මයේනේ දවස් 7 නොකා ඉන්න බලන්න. එක දේවල් ධර්මයට අදාළ නැති එක දේවල් ඊට පස්සේ ටික කාලයක් ගිහලා ඔන්න කුණ්ඩලිනී භාවනා කරන්න යනවා. ඒ නොගින් සංකු අර බලන්න ගන්න නොකා ඉන්න දඟලන. ඒක ස්වාමීන් වහන්සේ නමක් කියන නේ කමන්නැල්ලු ගලාට අධ්‍යක්ීමක් ගන්න. එහෙනම් ඉතින් අර නිගන්ඨයේ හෙළුවෙන් ඉන්නේ රාගය ඇති වෙන්නේ නැහැ කියලා. ඒ සීරු ටිකක් ගලව දාලා ඔය හෙළුවෙන් බන මඩුවේ අර එනේ බන ගී හිටියන පොඩි අධ්‍යක්ීමක් ගන්න කියලා. ඉතින් එහෙම කතා කරන්නත් බෑ. ඉතින් හොඳටම පේන්න තියෙන ශාසනය ඇතුලේ ඇත්තටම හොයලා බැලුවොත් එදාකා අදක නිවන් දකින්න හිටපු කොට්ටාස නිවන් දැකලා ඉවර දෝ කියලා හිතෙනවා. ඒක ස්වාමීන් වහන්සේ නමක් කිව්වා ආයතනකින් දැන් වෙලා තියෙන්නේ නිවන් දකින්න ඕන කට්ටිය නිවන් දැකලා ඉවරලු. උන්වහන්සේ විහිළුවට වගේ කිව්වේ. අර නිගන්ඨයෝ ටික දැන් ආපහු ඉපදිලාලු. උන්ට ලංකාවේ ඉපදුනා උන්ට ගැලපෙන එකම ආගම බුද්ධ ආගමලු මේකට එනවා. මං හිතුවේ මේ අපිට මඩ ගහන විහිළුවට කිව්වා කියලා මහානෙත් කළද. බස්සේ උඩාල්දෙන ගියර ඉතින් බලනකොට මේ මාට වෙලා කරන්න වැඩ ටික. මස් මාළු වලට මරා ගන්න තරම. දැන් ආර්යෙක් දෙකට හැකිද මේ කෑනින් සුද්ධියක් වෙන්නේ නැහැ කියන එක තේරුම් ගන්න ගියාම. ඉද බික්කවේ. ඉද බික්කවේ. කෑනි සුද්ධිය මම පොඩි කාලේ දිවික බලනකොට ඔන්න අහිංසා පදනමින් ඔන්න මොකක්ද දෙකක් දාලා ඒක කියන මස් මාළු කෑවහම කාමරාගය දුරු කරන්න බැරි. ඉතින් ඒ නිසා මස් මාළු කන්න එපා අනාගාමී වෙන්න බෑ. මස් මාළු කෑම. ඉතින් මම කල්පනා කරා එහෙනම් ගසදම දෙන්න දෙන්න. මස් මාළු නොකා ඉන්න බලා ගසදම දෙන්න බැරි මේ. දැන් ඕක දැන් අපි කියමු මේ වැඩි පදනමකින් කමිටියකින් කියනවා කියලා. නමුත් දැන් අද අපේ මේ සාසනය දැන් අපි කියමු අපේ මේ කඩවෙද්දේ සාසනයේ මේ ශිෂ්‍ය පරම්පරාව තුලක් තියෙනවනේ ප්‍රශ්න. අපේ වික්ෂුන් අතර මේ මස් මාංශ වැළඳුනොත් එහෙම මේ මෛත්‍රී භාවනා කරන්න බෑ. එතකොට මොනවද අර මානසිකව වගේ රාගය වැඩි වෙනවා ඒ වාඩු වෙනවා ඒ හේතු කරගෙන යව නැතනවත්තු කියලා ඔය වගේ එක තර්ක විතරක තියෙනවනේ ඒතර හිතන්නකො දැන් මේ අපි මේ ඉන්න ධර්ම විනය සාධනය තුළ නේද එහෙම ඒ කියන්නේ මේ පුදු වැඩි කියන්නේ ආහාරයකට මුල් තැනක් දෙනවා කිව්වහම මේක පාලනය කළොත් මාගේ සුද්ධිය පිණිස පවතිනවා කියලා ඒක ඇහිලා සීලබ්බත පරාමාස කියන්නේ ඒක මාර කියන්නේ අන්තිම කොනක් ඒක. ඒ කියන්නේ මස් මාළු කෑවොත් නිවන් දකින්න බැරි මට්ටමකට දැන් අර වර ලංකාවේ බුදුහාඳුර බුදු වෙනවා කියලා ඒ කොට්ටාසේ කිව්වා මස් මාළු කන්න එක හොඳ නැහැ කියලා තේරෙන්නේ සෝවාන් වුණාට පස්සේ. එතකන් තේරෙන්නේ නැහැ. සම්මාදිට්ඨි සූත්‍රයේදී කියනවා මේ පළවෙනි සම්මාදිට්ඨි කොට්ටාසේදී කියනවා කුසල් මුල් සහ අකුසල් මුල් දැනගන්නවා නම් මේ එයා සම්මාදිට්ඨිකෝ හොති. ඔහු සම්මාදිට්ඨිය යුක්තයි. ඒ නිසා මහා අන්තගාමී මට්ටමකට යනවා. ඉතින් ඒ නිසා කවදාවත් මම මේ අනේ මඩ ගහනව නෙමෙයි මට හිතෙනවා එහෙම මානසික මට්ටමක් තිබුණොත් බුදුන්ටවත් පහදී කියලා මම හිතන්නේ. ආමගන්ධ සූත්‍ර අට කතාව බලනකොට එක බුදුරජාණන් වහන්සේ නමකින් අහනවා ආරංචියක් යන මිනිස්සෙකුට ස්වාමීනි නුඹ වහන්සේ මස් මාළු උන්වහන්සේ මස් මාළු වළඳනවා කියලා. ඒ පාසකේ පැහැදිලා ඉන්නේ. මොන පිස්සෙද මං අහලා බලන්න බුදුහාමරන්ගේ දුරකින් අහනවා ස්වාමීනි නුඹ වහන්සේ මස් මාළු වළඳනවා. අහන්නේ ආමගන්ධ. නැහැ උපාසකේ කියලා. ඒක බුදුනාසීම කල්පනා කරනවා මේක වැරදිට ගත්තේ මං කියප එක කියලා. පහුවේ දහම් පින්දපාත ගමන නවත්තලා රාජගෙදෙට්ට යනවා පින්දපාත. රාජගෙදෙට්ට පින්දපාත ගිහිල්ලා ඉරලා අර මිනිස්සුත් ඉන්නවලු දාන බෙදන හරිය. කැඳ ටිකක් දීලා අර මස් තිබ්බලු කැඳත් එක්ක. මස් කෑල්ලක් කරන් කටේ තියාගත්තා. ආරයන්ව පුපුරු ගන්නවා. ඉතින් අද කාලේ බුදුරජාණන් වහන්සේ මාළු කෑල්ලක් එළඳුවොත් මේ සාසනයේ මොකක් වෙයිද කියලා හිතා ගන්න බෑ. ඉතින් ඒ නිසා මේ ධර්මයේ නොදැකීම ධර්මයේ ගරුකොට නොගැනීම ඒ කියන්නේ මේ කල්යාණ ධර්ම වලට නැඹුරු නොවිච්ච කල්යාණ සම්මිත්තස්ස කල්යාණ සම්පවංකස්ස කියලා කියන සමහර සූත්‍රවල. කල්යාණ මිත්‍යන් නැඹුරු නොවිච්ච කලන දහම් වලට නැඹුරු නොවිච්ච මනස් ඇති පුද්ගලයෝ කවදාවත් මේ මිනිස්යා සත්පුරුෂයාය මේ මිනිස්යා හොඳ මිනිහාය මේ මිනිස්යාත් එක්ක ගනුදෙනු කළොත් සුගතියට යන්න පුළුවන් දුගතියෙන් වළකින්න පුළුවන් ශාසනීය පැත්තෙන් බැලුවොත් මට නිවන් දකින්න පුළුවන් මේ මාගේ ශාස්ත්‍රවරයයි මේ මාගේ ධර්මයේ මේ මාගේ සංඝයායි කියලා නම් ප්‍රඥාවක් නැති කෙනෙකුට පහදින්න බෑ. ඒක මහාන කමින් මම හොයන්න බැරි දෙයක්. මොකද මහාන වෙලා කරන්න තිබුණේ. අපි තේරෙනවා මේ පොඩි මේ අසුතවා කේස් එකක් මේ තියෙන මේ අරියාණන් අදස්සාවි මේ ගතියක් තියෙනවා කියලා. අරිය ධම්මස්ස අකෝවිදෝ කියලා කියනවා.
මේක ඉතින් සවෙන්නත කතා කරනවා නම් මාස ගණන් බණ කියන තරම් කර්මය අරිය ධම්මස්ස අකෝවිදෝ. අරිය ධම්මස්ස අකෝවිදෝ කියලා කියන්නේ ආර්ය ධර්මයේ ඔහු දක්ෂ නැහැ. ඒක සරලව කියනවනම් සත්තු මරන්න එපා කියලා ආර්ය ධර්මයේ තියනවා කියන්නේ. ඒක සතා නොමර ඉන්න දක්ෂ නැහැ. හොරකම් ගන්න එපා කියලා ආර්ය ධර්මයේ තියනවනම් ඒක හොරකම් නොකර ඉන්න දක්ෂ. යම් ආර්ය ධර්මයක් වේද ඒ ආර්ය ධර්මයේ මේ ඔහු දක්ෂනේ. ඉතින් ඒ දක්ෂ භාවයේ තව කෙනෙකුට ඇති කරන්න පුළුවන් දෙයක්. ඒ දක්ෂ භාවයේ තව කෙනෙකුට ඇති කරන්න බෑ. ස්වාමීන් වහන්සේ මම වැරදි නම් මාව වැරදි කරන්නේ. ඒ දක්ෂ භාවයේ දැන් මට යම් ශික්ෂාපදයක් රකින්න බැරි නම් බුදුහාමුදුරුවෝ මැරෙන්න බෑ. බුදුහාමුදුරුවෝ මොනව කරන්නේ? මට ඒක රකින්න බැරි නම් බුදුහාමුදුරුවෝ කියන අක්කාතාරෝ තථාගතා මහණෙනි තුම්මේ කිච්ඡං ආතප්පා උඹලා කලේ ඉන්න උඹලා විසින් කරන්නේ තථාගතයන් වහන්සේලා යනු මඟ පෙන්වන්නෝ පමණයි කියලා පෙන්වනවා. එහෙනම් දැන් මෙතන තියෙන අකෝවිදෝ මේක දක්ෂනේ. අන්න ඒක ඒ දක්ෂ වීම එන්නේ මොකට සාපේක්ෂව? ප්‍රඥාව. යත්ත සීලං එත්ත පඤ්ඤා. එත්ත පඤ්ඤා යත්ත සීලං. යම් තාක් ප්‍රඥාවද ඒ තාක් සීලයයි. යම් තාක් සීලයේද ඒ තාක් ප්‍රඥාවයි කියලා කියනවා. ඒ නිසා මේ ආර්ය ධර්මයන්හි සත්පුරුෂ ධර්මයන්හි කවුරුන් හෝ කෙනෙක් අකෝවිදෝ ඒ කියන්නේ අදක්ෂ භාවයක් ඔහුට තියෙනවා නම් ඒ තියෙන්නේ ඔහුගේ ප්‍රඥාවේ දුර්වලකමක් නිසාමයි. නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස මාගේ ධර්මයේ දුෂ්ප්‍රඥාට නොවේ කියලා භාගතුන් වහන්සේ දේශනා කළා. ඉතින් එහෙම දෙයක් තියෙනවා. ඉතින් අරිය ධම්මේ අවිනීතෝ. ඉතින් මෙයා ආර්ය ධර්මයේ හික්මිලත් නැල්ලු. ඉතින් අර කොටසට ප්‍රඥාව නැති මිනිහා මේ කොටස ගැන අහන්නේ මේ දෙක යුග ධර්ම වගේ එකට ඉන්නේ. අරකට ප්‍රඥාව නැහැ කියන්නේ ඒක හික්මෙන්නේ නැහැ කියලා. ඔය යන්නේ වගේ එකක්. ඒක හික්මිලත් නැහැ. සත්පුරුෂ ධර්මයේ මේ ආර්ය ධර්මයේ මෙයාට මේ දක්ෂයත් නැහැ හික්මිලත් නැහැ. මොකද හේතුව මේක හික්මෙන්නට තරම් ප්‍රඥාවක් නැහැ. මට මතකයි ලස්සන මේ දැන් මට මතක නැහැ ඉස්සර බලපු සූත්‍ර දැන් එහෙම කතා කරන මතක් තියෙන්නේ. එක සූත්‍රයක තියෙනවා ලස්සනට කියනවා මිනිහකින් අහනවා හොඳයි බ්‍රාහ්මණේ තමුසේ කියනවා මට සත්තු මරණ මිනිහෙක්ව අල්ලලා සත්තු මරන්න නැති මිනිහෙක් අල්ලලා ගහලා බැඳලා දඬුවම් දීලා දඩ ගහලා රටෙන් පිටුවහල් කරන තමුසේ දැකලා තියෙනවා. බ්‍රාහ්මණයා කියනෝනේ සත්තු මරන්න දෙන්නේ ඉතින් කරන්නේ. ඉතින් ඒක මිනිහ සත්තු නොමර ඉන්නේ හොඳයි නෝ රකින්නවා කියලා. අන්න ඒක ප්‍රඥා. අන්න ඒක ප්‍රඥා. පච්ච වෙක්කිත්තා කාය කම්මං කරෝති. රාහුල හාමුදුරනේ කියේ මේ යම් කායික කර්මයක් කරනවා නම් තුන් ගමනක් හිතන්න ඕන. කරන්න කලින් කරද්දි කරලා ඉවරුණා. මේක මම කරන්න හොඳයිද මේ කර ඉන්නේ කරන්න හිතන්නේ හොඳයිද දැන් කළා වැඩක් ඒක හොඳයිද? කල්පනා කළා බලලා හොඳ නරක බලලා කරන්න තේ කියලා කියනවා. මේකත් මේ ආර්ය පරිශ්‍රණයම තමයි. යෝනිසෝ මනසිකාරයම තමයි. අන්න එතකොට තමයි තේරෙන්නේ අප්පා මෙන්න මේ කොටස් නම් හොඳ නැති කොටස්. මෙන්න මේ කොටස් හොඳ කොටස්. එන හොඳ කොටස් ටික කරමු නරක ටික අයින් කරමු කියලා ගාන්ට මැද්දෙන් ඉරක් ඇඳිලා හොඳ ටික සමාදන් වෙන්නේ ප්‍රඥාවන්තයෙක් විතරයි. නැත්නම් මේක හොඳයි කියලා දෙක නොකර ඉන්නවා කියන්නේ. ඒකට කොහින්ද ඉන්ජෙක්ෂන් එකක් තියෙන්නේ. ඒක ප්‍රඥාවේ අඩුකමක්. දැන් සමහර කියන අනේ අපි නම් ඕවා දන්නවා. දැන් ගොඩක් අය කියනවා අපි නම් ඕවා දන්නවා කියලා. නමුත් දන්නේ නැහැ. මොකද එයා කරන්නේ නැති හින්දා මම එහෙම කියන්නේ. දන්නව නම් කරන්න. ඕක ලස්සන මේ කතාවක් තියෙන අවතරේ වගේට ඔය මේ කොහෙද ආරාම සේනාසනේ කුරුණෑගල තියෙන ප්‍රසිද්ධ අර පිරිත් වතුර එහෙම ගින්න කියලා ඉන්න දොළු කන්දේ. අපි මේ කෑගල්ලේ ස්වාමීන් වහන්සේ ඒ කාලේ දොළු කන්දේ වැඩ බලපු ස්වාමීන් වහන්සේ. කෑගල්ලේ ස්වාමීන් වහන්සේ කීප පතාන්නේ. මම වැඩ බලගෙන ඉන්නකොට මේ හාමුදුරු කෙනෙක් හිටියලු උදේ ඇවිල්ලා. වයසක හාමුදුරු කෙනෙක් කතා බහන්නලු උදානසාලේ කොන ගින්දගෙන ඉන්නවලු. පස්සෙලු මතක් වුණේ දාන වැඩද කියලා තැහුනේ කියලා දුවලකින් ඇවවලු ස්වාමීන් වහන්සේ දාන වැඩ දැන් ඔබ වහන්සේ අද මෙහි වැඩ ඉන්නවද? දැන් හවස් වුණානේ යන්න බෑනේ. ගිලම්බසක්වත් දීලා නැහැලු කවුරක්වත්.
ඊට පස්සේ ගිහලු ඔව් ඉතින් අදාවත මේ නවතිනවා කියලා. දැන් කුටි. දැන් මේ ආවරු කරදින ආයෙ නම් එන්න කවන්නේ නැහැ කියලා මේ ස්වාමීන් වහන්සේ කුටියේදී. මේ ස්වාමීන් වහන්සේ මදුරු කකා ධර්මශාලාවේ කුටියලා. උදේ යනකොට ඉන්නවනේ පරියන්ගේ උග් ගහගෙන ගලක් උඩ වාඩිලා බුලත් පිටක් කොට කොට ඉන්නවා. ගිහින් ඒවල ස්වාමීන් වහන්සේ සැපසේ හිටියද කොහොමද කුටිය හොඳයිද? ඒගොල්ලෝ ඔව් මම හොඳට හිටියා මේ කාගේද නම මේ කුටිය කියලා. මගේ තමයි සයින් කුටියේ. බලනවා කොයි කුටියේදී. මේක පොඩ්ඩක් සුද්ධ කරගන්නවා. මිදු ඒ සයින් කොහොමද කියන්නේ? ඒ සුද්ධ කරන්න දෙයක් කටින්න මිදුලක් අතු ගාලා කුටිය පිස්සුනාලා විකාරයි බුලත් පිට කන කෙනෙක් නන්න තරම ගන්නවා. ඒකට ගෝඩුත් දෙනවා මම දැන් බලන්න ගියා. ඊට පස්සේ මේ කිව්වලු මේ කුටිය පොඩ්ඩක් අස් කරන්න. මේ ගානර හේතු ගියා. මම මේ එළිනකම් මදුරු කක ධර්මශාලාවේ පුතියලා. මං ඉන්නේ කුටි මුන්නාන්සේලා තියලා බැන්නුත් තහන්. ඒ කිව්වලු මේවා මේ වත්නේ නම මේවා සුද්ධ කරගන්නවා කිව්වම ස්වාමීන් වහන්සේ අපිත් දන්නවා කිව්වලු මේ වත් කියලා. නමුත් මට වෙලාවක් නැහැ මේ මුළු ආරණ්‍ය වැඩ බලන්නේ මම කිව්වා. ඊට කිව්වලු නෑ නම දන්නේ නෑ කිව්වා. නම දන්නව නම් මේක කරනවා කිව්වා. දැන් තේරෙනවා මේක කතාව. ඒක නොකරන්නේ නොදන්න කව නිසා. අපි හිතන්නේ පොතෙන් ඉගෙන ගත්තාම දන්නවා කියලා. දැන් මම මේක උදේ රතු ගන්න නෑ කියනවා සයින්න. දැන් මම 60 වෙන්නත් වත් කරන්න ඉබේ. නමුත් මම දන්නේ නැද්ද වත් කරන්න ඕන බව. නමුත් මම කරන්නේ නැත්තේ මගේ තියෙන මොකක් හරි නොදන්න කම නිසා නොවේද? ඔන්න ඔතෙන්ට ට්‍රීට් කරන්න පුදු කෙනෙකුටවත් බෑ. මං කියන්නේ ඒක. ඔය කෑල්ල ඒ පුද්ගලයාම තීරුම් ගන්න ඕන. ඉතින් ඒක තීරුම් ගන්න පුද්ගලයෝ අඩු නිසා තමයි කාලකටහන් ගහන කාලකටහන්ට වරෙව් වෙලා හිඳගනිමු. නැත්නම් ධර්ම සාකච්ඡාවකදී බයිනෝ ඊටවල ඒක ප්‍රශ්න ඔක්කොම තියෙන එක නම් මේ කොටස එයා අර දඬුවමක් විදිහට අරගෙන මේක කළේ නැත්නම් මට දඬුවම් දෙයි මාව ලැජ්ජාට අපහසුතාවයටපත් වෙවි ලොකු හාමුදුරු බණීවි කියලා ඒකින් කරනවා මිසක් ඒ තමයි මාගේ සිත පිරිසිදු වෙනවායේ මේකින් මාගේ පීති සම්බොජ්ජංගාදී වැඩෙනවායේ මාගේ සීලය දියුණු වෙනවායේ කියලා හිතලා බලලා ඉරක් ගහගෙන සම්මත කරගත්ත කිසිම දෙයක් ඒ පුද්ගලයා සතුව නැහැ. ඉතින් අන්න එහෙම දෙයක් තියෙනවා. මේ පිරිසක් දැන් මේ ආයස්පතුන් ප්‍රශ්නයක් ඇහුවා මේ සුතවත් ආර්ය ශ්‍රාවකයා සම්බන්ධයෙන් මේ සුතවත් ආර්ය ශ්‍රාවකයා කියලා කියනකොට මේ මම සමහර තැන්වලදී කතා වෙන්නේ කෙලින්ම මාර්ගඵලලාභියා කතා වෙනවා. නමුත් මේවායේ මේ අඩු වැඩි අර්ථ පෙන්වන තැන් තියෙනවා ස්වාමීන් වහන්සේ. දැන් අපිට අට කතා වලට යනකොට සහ පෙළේ ඇතැම් සුත ධම්මස්ස පස්සතෝ වගේ පාලි කොටස් ගත්තාම අර මේ එතකොට පෙන්නනවා මේ කණෙන් ඇසූ ධර්මයේ නොදැකීම කියලා ගන්න පුළුවන් සුත ධම්ම යනු නිවනය කියලා තියෙනවා. ඒ නිසා මේක සෙල්ලම නෙවෙයි මේ කියන්නේ අර්ථ එතෙන්ට ගැලපෙන්න ගන්න ඕන. ඒ කියන්නේ යම් කිසි කෙනෙකුට මේ සසරේ බිය සසරෙන් මිදීමේ තියෙන අවශ්‍යතාවය සසරේ දුක්ඛත්වය නොදකින්න එක හේතුවක් තමයි සුත ධම්මස්ස මේ සුත ධර්මයේ නොදැකීම. එතකොට මම බැලුවා මේ සුත ධම්ම කියලා සුත ධම්ම කියලා කියන්නේ කණෙන් ඇසූ ධර්මයේ කියලා අපි සාමාන්‍යයෙන් ගත්තට මෙතන නියමාර්ථය තමයි නිවන නොදැකීම. දැන් අපි හිතන්නේ ඒක නිවන් දකින්න මාර්ගඵල ලබන්න ඕන. එහෙව් නොවේ. මෙහි අභාවයක් තියෙනවා මෙහි නිවීමක් තියෙනවා. අනේ මේ නිවන මට ලැබෙනවා නම් හොඳයි කියලා නෙමෙයිද බෝසත්න් වහන්සේ දොට්ට බහැලා ගියේ. මෙහි සමුදයක් පේනෙන්නට තිබේ. අස්තගමයක් පේනෙන්නට තියෙන. පානකුණ පත්තුගුණ පත්තු වෙන. ඔක්කොම ඒ තෙල් තිරේ දෙවිලා ගියාට පස්සේ නිවෙනවා. එහෙනම් ලෝකේ නිවීමක් නැතුව නොවේ. නිවීමක් ඇත. මෙන්න මේ නිවීමට සාපේක්ෂව බැලුවොත් අපිට මේ අමතර කාරණාවකට මේ දැන් පොඩ්ඩක් රින්ගින අපිට අර හැංගිච්ච දුක්ඛ සත්‍ය මතු කරලා ගන්න පුළුවන්. නිබ්බානම් පන උපනිදාය සබ්බා ගතින් දුක්ගතින් කියලා කියනවා. ඒ කියන්නේ නිවනට සාපේක්ෂව බලන ආකල්හි සියලුම ගති දුගති ඉන්නේ. දැන් අපිට සුගති දුගති බෙහෙද තියෙනවා. නමුත් බුදුරජාණන් වහන්සේගේ ආර්ය ධර්මයේ දනුව බඹලව ගිය දුගතියකට තමයි ගියේ. හේතුව ජරා මරණ දෙකෙන් යුක්තයි. මේවා ඉල්ල ලියලා තියාගන්න මනසේ කොටා ගන්න වටින කරුණ වගේ. මොකද දුක ලියන්න ඕන කොටස් තියෙනවා. දෙකට හරියට දෙනවා
සුගති දුගති බෙදලා දින්නේ මේ බුදුරයන් වහන්සේ මේ කුසල් අකුසල් විපාක හරිනේ පෙන්නන නම නිවන් දකින මිනිස්සුගේ පැත්තෙන් දාලා බලුවහම ගණ්ඩ දෙයක් නෑ අසූචි කෑල්ලක් හොදලා පිරිසිදු කරන්න බැරි. බලු බෙට්ටක් කරන් බුලුවන් හොදලා සුද්ධ කරන්න. හොදන්න ගඳ ගහනවා. ඒ වගේ මේ සංසාරේ අසවල් තැන හොඳයි කියලා එහෙම පෙන්නන්න තැනක් නෑ. එතකොට මේ දුක්ඛ සත්‍ය ජරා ව්‍යාධි දුක්ඛ මරණ දුක්ඛ ඒක කියනකොට දැන් අර වගේ ජරා ව්‍යාධි තියෙනවනේ. නේද? එතකොට ඒ වගේ අනිවාර්යයෙන්ම ඒතර දුක තියෙනවා කියන්නේ එතන ඇත්තටම දුක තෝරනකොට දුගතිය ගැන කියනවනේ. දුගතිය කියලා කියනකොට ඒ දුගති කියන වචනයත් එක්ක දෙනවා මේ දුක් සහිත බව නිසාම දුගතිය කියලා. දුගතිය කියලා. ඔව්. එතකොට අර වගේ දුක් සහිත බව තියෙනවා නම් අනිවාර්යෙන් ඒ වගේ දුගතියමනේ. එතන නිවන ගත්තහම අනිවාර්යෙන්ම ජරා මරණ දෙක නිදාස්. ඔව්. එතන තමයි සුගතිය තියෙන්නේ. ඒක උදාහරණයක් නිවනට සාපේක්ෂව නිවන සම්පූර්ණ දුක. දැන් අපි අපායට සාපේක්ෂව බැලුවහම නිවන් දකින්න ඕනේ නැහැ. එහි දිගට මිල දිනවා කියලා. ඒ නිසා මේ ආර්ය ධර්මයේ කියන එක එතන සුත කියන්නේ නිවනට. එතන මේ ඔක්කොම ටික හරියට දන්න කෙනා මේ සුතවත් ආර්ය ශාවකයා අර බණේ අහලා එයා හරියටම දන්නවා මේ ධර්මයේ ටැකල් කරගන්න. අසුතවත් කෙනාට මේ ධර්මයේ කියන එක හරියට මේ ගලප්ප ගන්න ගියා හරි අමාරුයි. දැන් බුදුරජාණන් වහන්සේ ධර්මයේ මුල් අවුරුදු 20 අතරතුර දේශනා නොකළපු දහම් කොටස් ටික අහලා නැහැනේ මුල් අවුරුදු 20 හිටපු කට්ටිය සාමින්නාහි. නමුත් මාර්ගඵල ලැබුවා. සමහර ගාත ඇහුවහම ඒකේ ඇදි දුකකුත් නැහැ. මේ ධම්මා හේතුඵලවා. තේසං හේතුන් තථාගතෝ ආහ. තේසං ජීව නිරෝධෝ ඒවවත් මේකේ දුකක් නැහැ මේකේ එහෙම වෙනවා චතුරාර්ය සත්‍යයක් අහලකවත් නැහැ බලන් යනකොට. නමුත් ඔහු සෝවාන් වෙලා ඔහු සෝවාන් නැතිවරයි. ඒ නිසා එක තැනකදී සුත යනු නිවන කියනවා. තවත් ඇති මේ මගේ දැනුමින් මම කියන්නේ තවත් තැනකදී සුත යනු ධර්මාවබෝධයට පත්වෙච්ච කෙනා. ඒකයි ආනන්ද හාමුදුරන් තුච්චයි කියලා නොකිය පොටිල හාමුදුරන් තුච්චයි කියලා කියන්නේ. ඔය ආනන්ද හාමුදුර සෝවාන් ඵලයේ පිහිටියා. පොටිල හාමුදුර ටිකන් ගුටි කෑවා. නේ මේ ඉතින් එහෙම කියනවා. ඊට පස්සේ තව සුත කියලා කියනවා. ඒක හෙල්ලා අඩුම ක්වොලිටියක්. ඒ කියන්නේ කණෙන් අසා හික්මෙන්න. සුත ධර්ම. ඒ කියන්නේ කනට ඇහිම ධර්මයේ දනු අනුව කල්පනා කරලා උපධාරණය කරලා. උපධාරණය කරලා කියලා සිංහල පරිවර්තනයේ කියනවා හමුදු තේරුමක් තියෙනවා. උපධාරණය කරනවා උප කියන්නේ දෙවෙනි යන අර්ථය ඇති නිපාතනේ අවධාරණය කියලා එකක් තියෙනවා සිංහලේ. අවධාරණ පාලියේ තියෙනවා ඉතින් අපි කියන්නේ ඒ අනු කියනකොට දෙවැනි උප කියනකොටත් දෙවැනි අව කියනකොටත් එතනක් එහෙම වගේ කණෙන් අසල උපධාරණය කරනවා. කණෙන් අසල උපධාරණය කරනවා කියන්නේ අර්ථ පරීක්ෂා කිරීමක් ඔහු කරනවා. මෙන්න මේ පුද්ගලයාට අපි කියනවා මේ සුතවත් කියලා. සුතවත් වේ. එතකොට සුතවත. එතකොට මේ දැන් මෙතන මේ අසුතවත් කියනකොට මෙයා ඇත්තටම මේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරන ධර්මයේ ඔහු දන්නේ නැති කෙනෙක්. පුතග්ජන. මේ ශාසනය ඇතුලේ මේ භාග්‍යතුන් වහන්සේ දේශනා වූ නිවන නොදන්නා වූ කෙනෙක්. ඒ ධර්මයේ නොදන්නා වූ කෙනෙක් ඔහුගේ අසුතවත් භාවය මේ ප්‍රකට වෙනවා ඔහුගේ ප්‍රඥාව මදකම හරහා. සමහරු ඒකයි අර ඉගෙන ගත්ත කෙනාට සමහර තැන් වගේ පුද්ගල ඩොක්කක් තමයි. ඒ කියන්නේ අන්න ඒ වගේ එතකොට මේ උප්පත්ති ප්‍රඥාව මුල් කරගෙන ඒ උප්පත්ති ප්‍රඥාවක් නැති භාවය නිසා මේ පුද්ගලයාට මේ ප්‍රශ්න මතුවලා තියෙනවා මේ මාර්ගඵලලාභීන් කවුද? ඉතින් මේ පුද්ගලයාට මේ ප්‍රශ්න මතුවෙනවා මේ බුදු කෙනෙක් කවුද? මේ සත්පුරුෂයෝ කවුද? කියලා එහෙම දැක දැන ගැනීමේ ප්‍රශ්න මතුවෙනවා. මේ එහෙව් පුද්ගලයෙක් ඉතින් මේ පටවිතෝ මේ පටවින් සංයත්තා පටවින් මඤ්ඤති වගේ දේවල් තේරුම් ගනීද කියලා ප්‍රශ්නයක් තියෙනවා. මොකද මේකේ අට කතාවට එනකොට මේක කියන්නේ
මාන අධික භික්ෂුන් වහන්සේලා පිරිසක් අරමුණු කරගෙන කරන වැඩක්. මට මතක හැටියට මූලපරියාය නිදහනේ තියෙන්නේ භික්ෂුන් වහන්සේලා වගේක් ඉන්නවා බ්‍රාහ්මණ කුලයෙන් පැවිදි වෙලා බුදුහාමුදුරු බණ කියන විතරවල අනේ මෙයා මේ එකම දේ කියන්නේ ඌ ආල වැඩක් නෑ. හැමදාම එකම පදේ එකම ව්‍යංජනේ එකම බණ කතාව විතර අපි කියන්නේ බණ කියනවා වගේ කියලා. එකම දේ කියනකොට අපි කියන්නේ බණ කියනවා වගේ කියලා. මේ කට්ටිය ආවේ නෑ බණ. භාග්‍යවතුන් වහන්සේ යම් අවිඥා බලයෙන් අදිෂ්ඨාන කරනවා ඒ වත් කරන්න ඉන්නෙත් නැහැ. අදිෂ්ඨාන කරනවා ඒගොල්ලන්ට පැමිණෙන්න. ආවට පස්සේ තමයි මේ සූත්‍රය දේශනා කරන්නේ මානිය සම්පූර්ණයෙන් බහිනවා මොකක් කිව්වද කියලා හිතා ගන්නවත් බැරි වෙන්න භාග්‍යවතුන් වහන්සේ සූත්‍රය දේශනා කරනවා. ඉතින් ඒ නිසා අර මේ මුල් කොටස් අපි ඊළඟ දවසේ කතා කරනකොට ආපහු නවත්වපු දැනින් යන්නේ නැතුව ආපහු මුලට ගිහිල්ලා ආපහු අර මම ආයි තව ටිකක් හොයලා බලන්න ඒ එන කරුණුත් එක මෙහෙම මේ ඉස්තරහට පස්සට දදා ටික ටික මේ කරගෙන යන් මේ දැන් එතකොට දැන් ඒ කෑල්ලේ ගැටලු නෑනේ ඒ කෑල්ල අපිට ගැටලු විදිහක් නෑ දැන් ඊට පස්සේ ඉතුරු වෙලා තියෙනවා අකෝ විදෝ රමයානේ ඔන්න දැන් තමයි වැඩේ තියෙන්නේ ඔන්න දැන් තමයි වැඩේ තියෙන්නේ ඉර වතුර එකක් බීලා ඉන්නවා මේකේ උඩු බෑන් යල්බෙන් කලෝමේ ඉන්නේ කොහමද මම බලන්නේ ඕකේ රස දෙතියේ ඕකේ රස ඊට පස්සේ මෙන්න මේ විදිහට සත්පුරුෂයෝ දැක්කේ නැති ආර්යෝ දැක්කේ නැති සත්පුරුෂ ධර්මයේ ඉක්මෙන්නට දක්ෂ නැති නොහික්මුණු ආර්ය ධර්මයේ ඉක්මෙන්නට දක්ෂ නැති නොහික්මුණු මෙන්න මේ පුද්ගලයා පඨවින් පඨවිතෝ සංජානාති පඨවින් පඨවිතෝ සංඤත්වා පඨවින් මඤ්ඤති කියලා කියනවා. එතකොට දැන් ආයි පොලිස් එන්නේ මේ කාරණාවෙන් අර උඩ තියෙන කොටස් ටිකම තමයි. ඒ ටික පොලිස් වෙනවා මේ කැලේ තේරුම් ගන්න. අන්න අර එසේ කියු පුද්ගලයා පඨවින් පඨවිතෝ සංජානාති. පඨවි ධාතුව විදිහට සංජානනය කරගන්නවා කියලා කියනවා. මොකද්ද මේ සංජානන කියලා කියන්නේ? සංජානන කියන්නේ හඳුනගන්න. හඳුනගන්න. ඒ කියන්නේ සංඥා මට්ටම. පඨවි ධාතුව විදිහට හඳුනගන්න. බික්කු බෝධි හඳුනක පරිවර්තනය කරනවා earth as earth කියලා. පඨවිය විදිහට එයා දන්නවා. එතකොට හඳුනගන්න. ඒක සංඥාවෙන් ඕන කෙනෙක් ඒක කරගන්න පුළුවන්. රහතන් වහන්සේට උනත් පඨවි ධාතුව විදිහට හඳුනගන්න. එහෙම නැති වුණොත් එහෙම රහතන් වහන්සේට කවදක්වත් ගලක් ගේන්න කිව්වොත් රහතන් වහන්සේ කොට්ටයක් කරන්නේ. ඉතින් මේක තද ගතියක් හොයාගන්න බෑ රහත් වුණා කියලා. එහෙම නෑ හැමෝටම පොදු දෙයක්. නමුත් රහතන් වහන්සේ නොකරන මහා අපංගමක් මේ පුද්ගලයා කරනවා ආර්ය නොකරන පඨවින් පඨවිතෝ සංඤත්වා. එහෙම පඨවිය විදියට හඳුනාගෙන පඨවින් මඤ්ඤති. පඨවි ධාතුව මඤ්ඤණා කරනවා කියලා කියනවා. පඨවි ධාතුව මඤ්ඤණා කරනවා කියන්නේ පඨවි ධාතුව තණ්හා මාන දිට්ඨි වශයෙන් ගැනීමක් සිද්ධ කරනවා. පඨවි ධාතුව තණ්හා මාන දිට්ඨි වශයෙන් ගැනීමක් සිද්ධ කරනවා. ඔන්න ඔතන තමයි අද ඔය කොටස තමයි අද අපිට මේ මම හිතන්නේ සාකච්ඡා කරන්න ඉතුරු වෙලා තියෙන්නේ මේ ඉක්මන් වුණොත් මේ අර අපේ ගෙවල් ගාව වාහනයක් වෙනවා. එතන බෝඩ් එකක් ගහලා දිනවා හදිස්සි නම් හිමින් යන්න කියලා. එච්චර මැරෙනවා. ඒ කියන්නේ හදිස්සි නම් යන්න ඕනේ හිමින්. මේක මේ සූත් එක හදිස්සි නම් අපි යන්න ඕනේ හිමින්. මේ නිසා අපි දැන් ඉන්සලේ සාකච්ඡා කරගමු මේ සංජානන කියන්නේ මොකද්ද? පඨවි කියන්නේ මොකද්ද? සංඥාව කියන්නේ මොකද්ද? ඒවා වැඩ කරන්නේ කොහොමද? ඒවේ අර්ථ මොනවද? කියන මෙන්න මේ ටික සුද්ධ බුද්ධ කරගෙන ගියොත් දේශ. බාල් ටික ඔක්කොම කපාගෙන යන්නට ඕන. දැන් සනසන අදහස් දින තැන දැන් මම මයින්නවා වගේ කියවගෙන යනවා දිගට. මම අහගෙන ඉන්න තේරුම් ගන්න ඉන්නවා. එයා සයින්නාසේ මේ මොනවද කියන්නේ මම දැන්
නවත්තන්නේ කෝච්චිය වගේ දිගට යන ගතියක තියෙන පොඩි අප්සෙට් එකක් තියෙනවා මේ එතකොට මේ අපි ගමු පඨවි කියන වචනේ. පඨවි නෙමෙයි පටන් ගන්න. පඨවි කියනකොට අපි මේකට කියනවා රූප ධර්ම කියලා. රූප ධර්ම. ඒක අරූපී නොවේ. ඒක රූපී. ලෝකේ ධර්ම දෙකක් තියෙනවා. ඒකට ප්‍රතිවිරුද්ධ. එකක් අරූපී ධර්ම තියෙනවා. අනිත් ඒවා රූපී ධර්ම. එතකොට ආකාශ වගේ ගැන කතා කරනකොට ආකාශය අරූපී ධර්ම කියලා හඳුන්වපු තැන් මේ මට හම්බෙලා තියෙනවා. නමුත් පංචභූත කියලා කියනකොට ආකාශයක් දානවා. ධාතුරෝ වගේ තැන් පෙන්නකොට ධාතු 6 විඥානය ඇරුණාම ආකාශෙත් එක්ක තමයි පහසෙත් වෙන්නේ. නමුත් ඒ ආකාශයට අරූපී කියලා කියනවා. ඒකට පඨවි ධාතුව රූපී වූ ස්වභාවයකින් පෙන්නනවා. එතකොට මේ පඨවි ධාතුව සත්‍යයේ පුද්ගලික ආත්මයක් නොවේ කියලා පෙන්නනවා. ඒ වගේම මේ පඨවි ධාතුව අට කතාවේ හැටියට නම් කොටස් 4කට පෙන්නනවා. ලක්කන පඨවි, ආරම්භන පඨවි, සසම්භාර පඨවි, සම්මුති පඨවි කියලා එහෙමත් පෙන්නන ටිකක් තියෙනවා. අපි ඒවා කතා කරගෙන ඉන්න චුට්ටක් පස්සෙක තියලා මේ පඨවි ධාතුවේ මම අහලා තියෙන මේ හොඳ පොයින්ට් එකක් තියෙනවා. මේ පඨවි ධාතුව විතර නෙවෙයි සතර මහා ධාතුන්ට අයිති මේ ධාතු කියන වචනේ මොකක්ද කියන්නේ? අපි ඒ ධාතු ව්‍යාකරණයේ තියෙන පදවලට ධාතු කියලා දාලා මේ ධාතු කියන වචنين ඇත්තටම අපි ගන්නේ දැන් සම්ප්‍රදායික අධ්‍යාපන ක්‍රමයේදී ධාතුව කියලා ගන්න අවිපරිණාමනත්ව පරමත්ව යම් කිසි විදිහකින් නොපෙරළෙන ස්වභාවයට වෙනස් නොවෙනා වූ ස්වභාවයටපත් වෙන දේ ඒ කියන්නේ වෙනස් කරන්න බෑ එතනින් එහාට. ඒ කියන්නේ බින්දලා බැලුවාට පස්සේ ඒ කොටස කඩන්න බෑ. දැන් මේසයක් අරගෙන අඬු ඔක්කොම හදන්න පුළුවන්, ලෑලි ඔක්කොම හදන්න පුළුවන්, ලී කුඩු වලට ගන්න පුළුවන්, දෝවිලට ගන්න පුළුවන්. අන්දන ගියාම ඔක පඨවි කියන ධාතුවට එනවා. ඔන්න ඒ පඨවි කියන ධාතුව හදන්න බින්දින්න බැරි දෙයක්. එතනින් එහාට නෑ. අන්න ඒක තමයි අර්ථවල පරමාර්ථය. ඒ නිසා මේ පරමත්ත කියලා කියන අපේ එහෙම ක්‍රමයකුත් තියෙනවා. නමුත් බුද්ධ දේශනාවේ සමස්ත අර්ථයන් වලට හිත තියලා ඒ කියන්නේ මගේ ශක්ති පමණ ඒ සමස්ත අර්ථයන් හිත තියලා මේ අපේ ගුරු ස්වාමීන් වහන්සේලා අපිට කියලා දුන්න ඒ කරුණුත් සිහි කරගෙන කතා කරනවා නම් මේ පඨවි ධාතුව කියන එක එහෙනම් ධාතු කියන මේ වචනයෙන් පෙන්වන ලක්ෂණය තමයි යමක මූල ස්වභාවය. යමක් ඇති බවට කතා කරන්න යන ගත්ත උත්සාහයක් නොවේ ඇත්තටම. තියෙන යමක් කතා කරන්න ගත්ත උත්සාහයක් නොවේ ඇත්තටම. යමක මූල ස්වභාවය පෙන්වීමට ගත්ත පදයක් මේක. ඒක එතකොට අපි කියන ධාතු කියලා. දැන් අපි කියනවා විඥාන ධාතු. විඥාන ධාතු. එතකොට වේදනා ධාතුව, සංඥා ධාතුව, සංකාර ධාතුව, මේ රූප ධාතුව. දැන් ওই විදිහට රූප වේදනා සංඥා සංකාර විඥාන ධාතුන් කියලා. ඒ කියන්නේ මේ මූල ස්වභාවය පෙන්වීම සඳහා ගත්ත එකක්. එතකොට අපි හිතනවා විඥාන ධාතුව කිව්වහම වේදනා ධාතුව කිව්වම විඥානයක් තියෙනවා. එහෙම හිතන හින්දා නෙමෙයිද අපි කල්පනා කරන්නේ? හිතක් තියෙන හින්දා. අන්න ඒ වගේ තැන් වලට එනවා ප්‍රායෝගික අර්ථවල. එතකොට විඥානයක් තියෙනවා, වේදනාවක් තියෙනවා, සංඥාවක් තියෙනවා, සංකාරයක් තියෙනවා, මේ රූපයක් තියෙනවා කියන අර වැරදි විදිහට මේක මේ සාස්වදවාදීන් ගැනීමක් එනවා හිතට. මේක තියෙනවද නැද්ද කියන මේ දෙකට බුදු කෙනෙක් කවදාවත් උත්තර දීලා නැහැ. ඒවා අස්සතෝ ලෝකෝ උත්තර නැහැ. සස්සතෝ ලෝකෝ ලෝකයක් තියෙන ස්වාමීනි උත්තර නැහැ. ලෝකයක් නැද්ද ස්වාමීනි උත්තර නැහැ. ඒ ඕකේන පොඩි පැටියා තමයි. පඨවි ධාතුව තිබ්බේ හට ගන්නවා විනාශ වෙනවා කියන අපේ මේ අනිත්‍ය බැලිල්ල කොච්චරම තමයි. ඒ
ඒ උනාදී උත්තර දෙන්නේ ඒසේ නෙවෙයි. ඒසේ නෙවෙයි. සමහර අය තද වෙලා ජෝන්පු රැලි ගල්ලා ගසලා දාලා යනවලු. ඔය අතරින් ගියාට තරක නෑනේ අය. ඒ උදාන කියන එය පසෙකින් තිබේවා මානුබට ධර්මයේ දෙසමි කියලා ඔන්න ඔහොමයි භාග්‍යවතුන් වහන්සේ ගෙන් ඒ කියන්නේ මේ මහතුරුකාට බහින්න. එතකොට යමක මූල ස්වභාවය පෙන්වීමට ගත්තා වූ මේ දෙයක්. එතකොට ඒක ධාතු කියන අර්ථයේ ඒක මතක තියාගන්න ඕන. එතකොට මේ පඨවි ධාතුව කියලා කියනකොට මේ පඨවි ධාතුවක් කියලා ධාතුත්වයෙන් අපි කතා කරනවා. ඒ අර අධ්‍යාපනික අර්ථ සඳහා. නමුත් කිසිම මිනිසෙකුට මේ අර්ථය ඔප්පු කරලා පෙන්වන්නට බෑ. දැන් මේ සාකච්ඡාව දැන් ඔළුවට උඩින් යන මට්ටමක් දැන් මේ කියන්නේ මේක සාකච්ඡා වෙන්න ඕන කතාවක් දැන් මේ යන්නේ. දැන් ඔබ වතර බිව්වේ නැද්ද කියලා දාවින්දාන්සේ මගෙන් ආයි ඔප්පු කරන්න බැරි නා. දැන් මේ වගේ ප්‍රශ්නයක් මේක. දැන් අපි දවල්ට වළඳන්නේ නැද්ද කියලා ආයි. ඒක එච්චර ගැඹුරට යනවා මේක. ඉතින් ඒ වගේ මේක ඔප්පු කරන්න බෑ. ඒක තමයි ප්‍රායෝගික පොයින්ට් එක. දැන් ඔබ වහන්සේ එතන ඉඳගෙන ඉන්නවා. හරි ඔප්පු කරන්න. අතීතයට යන්නත් බෑ. අනාගතයට යන්නත් බෑ. ඔන්න තහනම්. ඔට්ටුයිද? ඔප්පු කරලා දෙන්න. එන්නෙන්නම ගොළු වෙනවා. එන්නෙන්නම ගොළු වෙනවා. ඔළු වෙනවා. ඔය දැනන සතගතිය. ඔය ආනිසංසෙම. මේ කිසිම දෙයක් ඔප්පු කරන්න බෑ. නමුත් ඔබ වහන්සේට තදගතියක් දැනෙන්නේ නැද්ද? අනිත් පැත්තට එනවා. හැබැයි දැනෙන්නේ. ඒක මාර ප්‍රශ්නයක් ඒක. හැබැයි දැනෙන්නේ කොහොමද? ඔව් දැනෙන්න තැනට එනකොට මේ සූත්‍රي මේ ටික ලියනවා. ඔන්න දැනෙන තැනකට එනවා. පඨවි ධාතුව. එතකොට තියෙනවා කියලා ගත්තාම ඔප්පු කරගන්න බෑ. නැහැ කියලා ගත්තාම මේ තියෙනවා වගේ පේනවා. එතකොට තියෙනවා වගේ පේනකොට ඇති කියන බවටත් නැහැ වගේ පේනකොට නැති කියන බවටත් මේ දෙකට පයින්නවට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා යේ බුයේන කච්චායන ලෝකෝ අත්තිතං චේව නත්තිතං ච. කච්චායනේ මේ ලෝකේ බොහෝ සෙයින්ම සත්වයෝ ඇත සහ නැත කියන අන්තද්වය ඇසුරු කළාය කියලා මේ කච්චායන ගොත්ත සූත්‍රයේදී දේශනා කරනවා. නමුත් තව තැනකදී භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා ඇති කල්ලි අත්තිතං චේව සංකං ගච්ඡති. දැන් මේ සෑම පදයක්ම සංකං ගච්ඡති කියන්නේ මොකද? මේ ඔක්කොම පැහැදිලි වෙන්න ඕන එකක් තියෙන එක මේ සූත්‍රයේ කියන්නේ වහවලට පැන්න කියලා කිව්වා අපි. ඇති කල්ලි ඇත කියන සංඛ්‍යාවට යයි. නැති කල්ලි නැත යන සංඛ්‍යාවට ගමන් කරයි කියලා කියනවා. එතකොට දැන් මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා අපිට දැන් මේක ඔප්පු සිද්ධ කරගන්න බෑ. අපි ඒ කැලේ දැනට මතක තියාගමු. අපි මේ කැලේට ආපහු පස්සේ එනවා. දැන් ආපහු අර දැන් මූල ස්වභාවයේ දැන් අර අපි කිව්වනේ ධාතු මූල ස්වභාවය කියලා. එතකොට දැන් පඨවි කියන එකට දැන් යම් අර්ථකථනයක් දීලා දැන් ආපහු මුලට ආවනේ. ওই විදිහට දිදි මුලට එන ක්‍රමය හොඳයි. අපි අර අභිධම්මත් සංග්‍රහයුණත් කරන්නේ ඒකනේ. මුළු අභිධර්ම පිටකෙම මේ සම්පූර්ණයෙන්ම ලියලා. ඒක තේරුම් ගන්න බැරුණා තාවතල්ලිය. ඒක තේරුම් ගන්න බැරුණා තාවතල්ලිය. ඕවගේ ක්‍රමයක මේ පොතක් කියන්නේ ඒ විදිහට මේකේ එහෙම ගිහිල්ලා ඔන්න දැන් අර මට මතක තියෙන අර පඨවි ලක්ෂණ 4 ඒක මම මතක තියෙන විදිහට කියන්නම්. එකක් තමයි ආරම්භන පඨවි කියලා එකක් තියෙනවා. ආරම්භන පඨවි කියලා කියන්නේ මේ සිතට අරමුණු කිරීම වශයෙන් පහළ වෙන එක්තරා පඨවියක්. ඒක ඇහිල්ලා පඨවි කසින නිමිත්ත. සාමාන්‍යයෙන් කියනවා එයාට පඨවි දේවතාවා කියලා. ඒ කියන්නේ පඨවි ධානයේට සම්බන්ධිලා ඒ බ්‍රහ්ම ලෝක ගියාම පඨවි දේවතාවා කියලා කියනවා. ඒක ඇහිල්ලා ආරම්භන වශයෙන් ගන්න පඨවියක්. ඊට පස්සේ කියනවා සසම්බහර පඨවි. සසම්බහර පඨවි කියන්නේ අපි කියන්නේ මේ මිනිස්සයා සිත් එකත් එක්ක ඉන්නේ කියලා. අපි සාමාන්‍යයෙන් කියන්නේ තනියලිය කට්ටියත් එක්ක ආවා කියලා. තනියලිය කියන්නේ මේක ඇහිල්ලා තනියලිය නෙමෙයි මේක. මේක තනියලිය කට්ටියත් එක්ක ඉල්ල තියෙන්නේ. ඔක්කොමත් එක්ක ඉන්නවා මේක. ඒ කියන්නේ අනිකුත් මේ පඨවි විතරක් නෙවෙයි තේජෝ වායෝ මේ ආපෝ ආකාශ වර්ණ ගන්ධ රස ඕජා සහිතව මොකද යාට තනියෙන් මේ ගේම් එක ප්ලේ කරගන්න බැරි.
ගතියක් තියෙනවා. ඒ නිසා කට්ටියත් එක්ක තමයි ඉන්නේ. එතකොට මේ සම්භාරයක් සමග ඉන්න නිසා මේ පඨවි ධාතුව අපි සසම්භාර පඨවි කියලා කතා කරන තැනකුත් තියෙනවා. ඔක මහා භූතත්ත කියලා තව මහ විශාල තොගයක් තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා ලක්ෂණ පඨවි. ලක්ෂණ පඨවි කියන එක ඇවිල්ලා අපි විපස්සනා භාවනාව ආරම්භ කරනකොට මේ තද ගතියේ මේ බුරු කග්ගතං කරිගතං කියලා ඔහොමින් මේ ඒ අර තද ගති බුරුල් ගති සියුම් ගති වශයෙන් ඒ දකින ඒ පඨවි ධාතුව අපි කතා කරනවා සාමාන්‍යයෙන් මොකක්ද ඒකට කිව්වේ මේ ලක්ෂණ පඨවි කියලා. ඒ කියන්නේ පඨවි ලක්ෂණ. ඊට පස්සේ කතා කරනවා සම්මුති පඨවි. සම්මුති පඨවි කියන එක එන්නේ අපි විහිං දාගත්තා වූ අර්ථය. දැන් කකුලින් තද ගතියන්නේ දැනෙන්නේ. දැන් සුද්දෙකුට ওই තද ගතිය ටයිට්නස් ස්වාමීන් වහන්සේ. එතකොට දෙමළෙන් තව මොකක් හරි දෙමළෙකුට එහෙම හිතෙනවා. නමුත් අපි ඔක්කොම ගත්තොත් අපිට එක විදිහකට දැනෙනවා. එතකොට මෙන්න මේ සම්මුති පඨවියක් තියෙනවා අපි විහිං ලක්ෂණ පඨවියට ආරෝපණය කරගන්නා ලද අර්ථයක් තියෙනවා. ලක්ෂණ පඨවියට අප විසින් ආරෝපණය කරගත්තා වූ අර්ථයක් තියෙනවා. අන්න ඒකට අපි කියනවා මේ සම්මුති පඨවි. කෝප්පය අල්ලනකොට මේ හිමින් තියන්නේ බිඳෙන හිමින්. රබර් නම් විසි කරන්න තිබ්බනේ. එතකොට ඒ කෝප්පේ බිඳෙන. ඉතින් ඒක නිසා අපි කියනවා මේ සම්මුති පඨවියක අපි ඉන්නවා. ඔය කෝප්පේ කැඩේ තමයි බිස්නස්. කොහොමද තියනද? ඒක බයින්න අnder කෝප්පේ කැඩුවා. ඒ සම්මුති පඨවිය බිහිල්ලා අපි යන භගයක් කියන්නේ විවහාර ලෝකේ සම්නිකර කෙලෙසයක් තියෙනවා. ඉතින් ඊට පස්සේ ওই විදිහට පඨවි ධාතු හතරක් තියෙනවා. ඊට පස්සේ දැන් තවත් මේක සියුම් වෙලා එනකොට අට කතාවේ නම් එහෙම කරනවාද කියන්න මම දන්නේ නැහැ. නමුත් පුරාණ ආචාර්යවරු කියනවා මේ ලක්ෂණ පඨවියත් ෂුවර් නැහැ කියලා. හොඳම දැනක් ඒක තමයි. ඒ කියන්නේ අපි විපස්සනාවට ගන්න පඨවිය තියෙන්නේ. ඉතින් විපස්සනාවට අරගෙන මේ පාවිච්චි කරන පඨවිය කියනවා මේකට කියනවා අනුස්සවන. මේකත් මේ අනුස්සවණයෙන් ආපු පඨවියක්. අනුස්සවණයෙන් ආපු පඨවියක් කියලා කියන්නේ මේ පරම්පරාගතයි. පුතේ යෝග කැඩේ යෝග උතනින් තියන්න එපා. ඕක මේ උස්සල මෙතනින් තියන්න. ඔය කකුල ඕක අස්සේ දාගන්න එපා කකුල කැඩේ. ඇඟිල්ල ඕක අස්සේ දාන්න එපා කරන්ට් එක වදින්න. කීකිට මේ මෙහිලා අර විවහාරේ වෝහාර වේපක්ඛාහම් වික්කවේ සංඥා වදාමිනේ. විවහාර කළා අන්තිමට ඒක වේපක්ඛාහම්. වේපක්ඛාහම් කියන්නේ මේ ගෙඩියක් ඉදෙනවට අපි කියනවා වේපක්ක කියලා. දැන් නම් විපාකයටත් අපි කියනවා වේපක්ක කියලා. ඒ විවහාර කිරීමේ විපාකයේ විදිහට දැන් අපිට සංඥා ගොඩක් තියෙනවා. නැත්නම් අර කුස්සිය බරස් ගියාම පොල් ගන්නවා කියන්නේ. ඒ කියන්නේ විවහාර කළාම අවිහාන අම්මේ මොකද කරන්නේ? මේ මම පොල් ටික ගන්නවා කියනවා ඊට කියලා අම්ම පොල් ගන්නවා. ඊට පස්සේ ටික කාලයක් යනකොට අර බරබර ගාපික අපිට ඇහෙන්නේ මොකක් කියලා. ඒක පොල් ගන්න සද්දයක්ම වෙනවනේ ස්වාමීන් වහන්සේ. කලින් නේව නෑ. ළමයි බුදියගෙන ඉන්නවා. බුදියගෙන ඉන්නකොට ඒකට බඩගිනි හැදෙනවා. බඩගිනි හැදුනාම මේක කෑ ගහනවා. අම්මා ගෙනහැල්ලා තනිය ගහනවා කටේ. ගහපුවම මේක අඳුරන්නේ මේ ගෑණි මොකෙද්ද? මේකින්ද මන්ද මොකක්වත් දන්නේ අම්මා තාත්තා. හැබැයි මෙයා දන්නවා හරි. ඇඬුවොත් බඩු. මොකක් දෙකක් ගෙනලා කරරොබනවා. ඊට පස්සේ මගේ බඩ පිරෙනවා. හැබැයි අනිත් උන්ට වඩා මෙයා හොඳයි. මොකද වෙන එකේ ගිහලා ඔබන්නේ නැහැ නේ මේ කටේ. දෙවන අම්මා වේදනේ. ඊට පස්සේ යත් එක ෆිට වෙනවා. වෙන ගෑනුන්ගේ අතට යන්නේ. ගත්තොත් අඬනවා. බෑ උඹලා කන්න බොන්න දෙන්නේ නැහැ මට. මගේ මැෂින් එක තමයි මේ තියෙන්නේ කියලා එයා වල්ලගේ දින්නේ. ටික කාලයක් යනකොට අම්මා කියලා අම්මා තට්ටු කරලා බබා කියලා බබාට තට්ටු කරලා බබා තට්ටු කරන බබා කියලා අම්මා දැන් අන්තිමට විවහාර කළා බබාට අන්තිමට මේක ඇහැට පේනකොටම අම්මා වෙනවා කියන්නේ.
ඔන්නෝකයි මේ සංඥාවේ තියෙන අති භයංකාර ගතිය. දැන් අර බබා ගැන කීවි හිටියේ. දැන් බබාට මේ කිරි දෙන කෙනා අම්මා කෙනෙක් වෙන හැටි දැන් පැහැදිලිනේ. ඒ කියන්නේ මොකද්ද ඒකේ තියෙන ධර්ම කාරණාව? විවහාර කරන්න ගියාම පරිස්සම් වෙන්නට ඕන. ඒක සංඥාවක් වෙනවා. ඔව් විවහාර කළොත් සංඥාවක් වෙනවා. මුලින්ම කියන්නේ කෝප්පේ කියලා තමයි. නමුත් ඒක සංඥාවක් වෙනවා. දැන් ඔබ වහන්සේට දැන් මේක උදාහරණයක දැන් අපි හැමෝටම මේක කෝප්පේ කියන්නේ මේක කියලා කිව්වහම කෝප්පේ නෙවෙයිද? නමුත් බබේ කිඩියෝ බබාට තාම කෝප්පේ වෙලා නැහැ මේක. දන්නේ නැහැ. අපි කට්ටිය මේකට මේ මන්ත්‍රේ මතුරලා ඒකට හැදිච්ච විපාකෙ මොකද්ද දැන්? විපාකෙ කෝප්පයක් පේනවා. ඒක විවහාර කළොත් ওই පරිප්පුව කන්න බලාගෙන ඉන්නට ඕන. එතකොට මේ පඨවි ධාතුව වුණත් මේක මේ පඨවි තදගතිය මේක තදයි මේකයි මේ මොනවා හරි දැන් පුටුවේ තද හරි මේ අරෝම කියන දේවල් වගේක් තියෙනවා. ඔය මෙට්ටේ පහ ගන්න එපා. ඔය මේ ඉඳ ගන්න බෑ. මේකට මෙට්ටයක් දාන්න. ඔය ඔන්නතෙන්ට එන්න ඕන. ධර්ම අවබෝධ කරගන්න කියන්නේ අපි සාමාන්‍ය පරිහරණය කරන ටිකට. දැන් ඕකට වඩා අර කොට සනීපයක සංඥාවක් එනවනේ. දැන් මේ දේවල් වල පවා තියෙන ඔන්න ඔය දේ. ඔහොම විවහාර කරලා මේ සම්මත පටවියක් අපි හදාගෙන තියෙනවා. මේ සම්මත පටවිය ඇහිල්ල සම්මත පටවියමයි. නමුත් අර ලක්කන විදිහට වැටෙන පටවියත් මේ ඒකත් අර සම්මත පටවි ගණේටම නෙමෙයිද ස්වාමීන් වහන්සේ වැටෙන්නේ. පටවි කියන අදහස ඉවත් කරලා ඔය දැනෙන තැනට හිත තියලා බලලා ඔය අපි කියන සංඥා ටික ගත්ත හැකිද ස්වාමීන් වහන්සේ? ඔය කියන ටික ගන්නද? ඒ කියන්නේ සම්මුති නිසා නෙවෙයි. අපි මේකට දාගත්ත යමක් තියෙනවා. එකතු කරගත්ත ටිකක් තියෙනවා. මම කිව්වොත් මෙහෙම සරලව මේක අපි පටවි ධාතුවට හරවමු. කෝප්පේ කියන අදහසින් විනිර්මුක්තව කෝප්පේ කියන අදහස නැතුව මේ දෙස බලලා මේ මොකද්ද කියලා මට කියන්න. එයි මේ ගොළුයි. මෙන්න මේ ගොළු භාවය අපිට මොකද්ද කියන්නේ? මේ ගොළු භාවය අපිට කියනවා මේ ලක්කන පටවි මේ කෝප්පේ ෂුවර් නැති දෙයක්. මේක ෂුවර් නෑ. ඔප්පු කරගත නොහැකි. මේ ඔප්පු කරගන්න බෑ කියන වචන මම දාන්නේ නේද? මේ අර්ථයට අපි චුට්ට බහින්න. ඔප්පු කරගන්න බෑ. හැබැයි දන්න ටික දෙන්නොත් මේක ගහලා දිනන ඩෙල් කියලා මට මතක් වෙනවා. ඒකට කම්පියුටරයක්. මේක කෝප්පේ. මේවෙන් බොන්නේ තේ. තව කෝප්ප සූප් බොන කෝප්ප තියෙනවා. එක එක්කෙනාගේ ලෝකෙක දැන් මම එක පාට කෝප්පේ කිව්වම සායින්නාසර මතක් වෙන කෝප් එක මට මතක් වෙන කෝප් එක ඔබ අතර මතක් වෙන කෝප්. ඒක සම්මුති වෙනවා. අපි හදාගත්ත ලෝකවල තියෙන ඒ කෝප්ප වෙනවා. නමුත් අපි හැමෝටම වෙන වෙනම කෝප් වගේක් තියෙනවා. නමුත් මේ අපි දන්න තොරතුරු ඉවත් කරලා අපි කෝප් එකේ හඳුනන එකට අපේ අවධානය යොමු කළාට පස්සේ අපිට දෙන්න උත්තරයක් නැහැ. මේ දැනෙන තද ගතියට ඔච්චරමයි. ඔබ විසින් දන්නා හඳුනන මේ පටවි ස්වභාවය ඔබගේ සංඥා මට්ටමන්නේ. ඒක සත්‍ය නම් මෙලාට අපි නිවන් දැකලානේ. ඇත්ත කතාව. ඔය දැන්න තද ගතිය නම් පටවි ධාතුව සබ්බම් බික්කවේ අභිඤ්ඤයයන් පරිඤ්ඤයයන් කියලා දේශනා කරනවා. එහෙනම් මේ පොළව ඇල්ලුවහම මේ දැන්න තද ගතිය ඒක ඔරිජිනල් අපි මේ අදහස් කරන එක නා. එහෙනම් මෙලාට කවුරු කොහොම නිවන් නොදක දීද ස්වාමීන් වහන්සේ? ඒ නිසා අන්න මේ ටික අයින් කරලා බැලුවට පස්සේ මේ ලක්කන විදියට භාවිතා කරන්නා වූ මේ පටවියත් ඒ කියන්නේ විපස්සනා සඳහා අපි මේ කතා කරන මේ පටවියත් සම්මුති මට්ටමින් වෝහාර මට්ටමින් එහෙමත් නැත්නම් මේ පරම්පරාව කියන්නේ අනුස්සවන මට්ටමින් පරම්පරාවෙන් අහලා මේ අහපු හත්ති ලව්වත් තමයි. දැන් මේක අපි මේ කතා කළාට මේ අර්ථය සම්පූර්ණ වෙන්නේ මම මෙතන නොකියු තව ලක්ෂණ වගේක් තියෙනවා. රූපේ ඉතරනේ මම කතා කළේ. වේදනා සංඥා චේතනා මේ ටික කො ඒ කියන්නේ මේ පරණ මේවත් ගනුදෙනු කරන්න ගියාට පස්සේ අපේ තැම්පත් වීම සිද්ධ වෙනවා විඥානයක් තැම්පත් වෙනවා. ඒකට අදාළ වේදනාවක් තැම්පත් වෙනවා. ඒකට අදාළ සංඥාවක් තැම්පත් වෙනවා.
සංකාරයක් විදිහට සංකාරයෙන් තැන්පත් වෙනවා. එනකොට මේ සියල්ලම මතුවලා එනවා. මේ සියල්ලම මතුවලා එනවා. රැයට යනකොට එකපාරටම ඔය හරි යන්න එපා මාසෝන ඉන්නවා කිව්ව ගමන් එන තොරතුරු ටික බලන්න. සංඥා විතර දෙන්නේ. උ සංඥා තනියම වාසය කරන්නේ. සංඥා තනියම වාසය කරන්නේ. ඉතින් මේ වගේ තව ඉදිරියට කතා කරගන්න ඕන කරුණු වර්ගයක් තියෙනවා. ඉතින් දැන් මේ කොටස මොකද සයින්නාද හිතන්නේ? මේ මෙතෙන් දෙනකන් අපි දැන් මේ තල්ලු කරගෙන රෝල් කරගෙන ආපු දැන් හැබැයි දැන් මේ නවත්තපු තැනත් එක්ක බලනකොට අල්ලපුවත්තත් නැහැ පය ගහපුවත්තත් නැහැ දැන් දෙරට පටවිය නෑ කියා ගන්න බැරි තැනක ඉන්න නෑ කිව්වොත් වැරදි කියලා දන්නවා. දැන් මේක තියෙනවා කියන්න පුළුවන් මානසික මට්ටම කෑවා. ඔප්පු කරන්න ඕනේ. ඕ කරන්න බැරි කියලා. දැන් මෙන්න මෙතෙන්ද දැන් මේ මාතෘකාව ගෙනල්ලා තියෙන්නේ මෙතන තව වෙනස් වෙන්න ඕන දෙයක් අපහැදිලි තැනක් තියෙනවද මෙතනින් අපි ඉදිරි කට්ටයකට පහිනවා. මෙතෙන් දෙනකම් පැහැදිලි නම් මම ඉදිරි ටික මම කැමති පැහැදිලි කරන්න. දැන් එතන ප්‍රශ්නයක් තියෙන්නේ දැන් අපිට පටවියක් තියෙනවා කිව්වොත් එහෙම ඔව් ඔප්පු කරන්න බෑ. අර පටවියක් නැහැ කියන්නත් බෑ. නැහැ කියන්නත් බෑ. නැහැ කිව්වොත් ධර්ම විරෝධී තියෙනවා. එතකොට ආගේ පැටලෙන්න චුට්ටක් තව මෙහා කරා. එහෙයි. ඔන්න දැන් ඕකට අපි දැන් ඔන්න ඉදිරි පියවරේදී ගන්න ඕන දැන් සවිනාස ලස්සනට අරන් දුන්නා. ඔන්න ඔතෙන් දෙනකොට මම කැමති මෙන්න මෙහෙම ගාතාවක් තියෙනවා අරගන්න. මම අර දානශාලාවේ මතක් කරපු ගාතාව නහේව සච්චානි ඉදානි නානා අඤ්ඤත්‍ර සංඥා නිච්ඡන්ති ලෝකේ. මෙහි නානාවිද සත්‍යයන් නොමැත සංඥාව හැරුණු කොට. එහෙනම් මේ සංඥා ස්කන්ධය නොදැනීම හේතු කරගෙන නොවේද අපි මේ පඨවි ධාතුවක් ඇත කියන මතයට අපි යන්නේ. මේ සංඥා ස්කන්ධ ප්‍රශ්නයක් නොවේද මෙතන මේ තියෙන්නේ. ඊට පස්සේ අපි මේ පඨවි ධාතුව නැති කියන මට්ටමට පවා අපි යනවා. මේ අපි යන්නේ මේ සංඥාවේ ගැටලුවක් නිසා නොවේ. සංඥා ස්කන්ධය අවබෝධ නොකිරීම නිසා නොවේ. හැබැයි මේ ගැඹුරුම දැනීම පටන් ගත්තම ඊළඟ උදාහරණෙදි මේක තව ඊළඟට අඩු බුද්ධ දේශනාවක් ගන්නවා ඊට ලිහින එකක්. එතකොට අපිට ඉදිරි පද දෙකකින් භාග්‍යවතුන් වහන්සේ පෙන්නනවා නුඹ මේ පරිහරණය කරන්නා වූ පඨවි ධාතුව කොහොමද නුඹට ගොඩ නැගෙන්නේ? ඒ කියන්නේ නිවන් දකින පැත්තට. තක්කංච දිට්ඨිංච යේ අග්ගහේසු සත්‍ය මුසායාති ද්වෛ ධම්මමාහෝ. තර්කයක් දෘෂ්ටියක් නිසා ඇත්ත බොරු කියලා දහම් දෙකක් ලෝකයන නැගී. සමුදය ඇත්ත නැතත් එක හරි. ඒ සත්‍ය කියලා එතන කිව්ව අර කොටම අපි දැනගන්න ඕන ඒ අනුසාරයෙන් දාගන්න හැම දැනට. එතකොට මේ පඨවි ධාතුව තියෙනවා කියලා කියන්නේ හිතෙන් තර්ක කරලා නෙමෙයි. හොඳයි නෑ කියලා කියන්නේ තර්කයට ගොදුරු කරලා නෙමෙයි. මරීච රූපවා සංඥා. ඔව්. මරීච එතකොට මිරි ගොත් තමයි අපි මේක මේ තියෙනවා කියලා අපි මේ ඔව්. ඒ කියන්නේ සංඥා ස්කන්ධේම දන්නේ නෑ. ස්කන්ධේම දන්නේ නැතුව පුරාණ ආචාර්යවරු කියනවා මොහු සංඥා පින්ඩාර්ථයෙන් ගනි. අන්න වචනේ. සංඥාව පින්ඩාර්ථයෙන් ගන්නවා. ඒ කියන්නේ කැට පිටින් ගන්නව ගිඩි පිටින් ගන්න. ධම්මජීව සංඥා දෙක දාලා කියනවා. මම කොහොසයින්නද මේ උනතර පොතේ කෝප්පේ නෑ බං. කැට පිටින් තිබ්බාම හොරකම් කරනවා. මේ කෝප්පයක් නැති උනතර බෝතලයක් උස්සන්නේ නෑ නෙකෙක්. කෝප්පේ දින උනතර බෝතලේ දින කෝප්පය අංගලා. එතකොට හිලින් වගේ උනතර බෝතලේ එක එක තද තියන්නේ. අපි බෝතලේ ලස්සනේ මූඩියේ තියෙන අතර දාලා නිකන්. ඉතින් ඒ වගේ ඈ නාතිකේ තේවලා තර්කේ ඔව් ඒක වෙනදන තර්කේ මේක න්‍යායෙන් බලපන්නේ මේකේ මේ ලස්සන කියලා හිතන්න. ඒකට සෙරෙප්පු වල තියෙන ප්‍රශ්නේ. සෙරෙප්පු පාල සෙරෙප්පු අපි පාවිච්චි කරන සමහර අය කරන්නේ මේ සර්ජිකල් ප්ලාස්ටර් දෙකක් ගන්න දෙපැත්තේ. අත දියන්නේ. කවුරුත් ගන්න නැහැ. ඔව් කැඩිච්ච එකක් කියලා. දැන් නිකන් යාකට ලස්සනට තිබ්බම කවුරුත් දාන යනවා. අන්න ඒ වගේ සංඥාව පින්ඩාර්ථයෙන් ගත්නා කල්හි
අපිට පඨවි ආපෝ තේජෝ වායෝ ඇත නැති කියන දෙක බත් ඇලියක පෙන පුපුරනවා වගේ මේ කණි සයින්නස කලාප සංඥාවට ගියාට පස්සේ කලාප සංඥාවේ තියෙන රූප කලාප කන්දරාව කැඩි කැඩි බිලි බිලි යන එක සයින්නස කෝටි ප්‍රාප්තයි. කෝටි ප්‍රාප්තයි. කසින නිමිත්තක් හරි මොකක් හරි එකක් තියෙනවනේ. ඒ හරියට ලයිට් එකක් හරි ඒ කියන්නේ සමත ධ්‍යානයේ ඒ සමතේට අදාළ මොකක් හරි තියෙනවා. ඒ ලයිට් එක ගහලා බැලුවොත් අර මෙරිච්ච මිනි කුණක් තියෙන. මිනි කුණක අර පණුව විතරමනේ පේන්නේ. ගොජ්ජ ගාලා මේ මොන ලෝකෙන් එනවද මන්ද? උතුරන්නේ පණුවනේ. ඒ වගේ මේකෙත් එහෙමයි අර කලාප ගියොත් මේක බලලා ඉවරයක් කරන්න බෑ ඒ අත්තිලව. ඒක මම නම් හිතන්නේ බුදු කෙනෙකුටම තමයි බලන්න වෙන. උපචාර සමාධි මට්ටමින් බැලුවොත් එහෙම වෙනවා. ලයිට් එක ගහලා බැලුවොත් එහෙම වෙන්නේ. සරියුත් හාමුදුරන්ට ඔක්කොම වඩා වෙනවා ඇති. බුදුහාමුදුරන්ට ඔක්කොම වෙනවා ඇති. ඒ ඔහොම තමයි ඕක යන්නේ. එතකොට ඒක නැති වෙන්නේ නැති ඇයි? තනද? නැති වෙන්නේ නැති ඇයි? ඒ කියන්නේ දැන් මේ අපේ කියන රූප කලාව අපිට පේනේවා නැතිවීමක් වෙන්නේ නැහැ. දැන් නැවත ඒ කියන්නේ මේ ඒකේ බිදි කියන එක උත්පාදනය වල හට ගැනීමක් තියෙනවා මම. ඒ හිතන්න හට ගැනීමක් තියෙනවා. එයා මෙයාගේ නැති වෙලාම යන්නේ නැහැ. නැති වෙලා යන එක අපිට පේන්නේ නැති ප්‍රශ්නේ තියෙන්නේ සවින්නස. ඔව් ඒක හරියට මොකද දැන් රූප කලාව සියල්ලම අහෝ විනාශ වෙනවා. එතන ඔපෙන් එහෙම එකක් වෙන්නේ නැහැ. ශුන්‍යත නිමිත්තක් එන්නේ නැහැ. ඒ පැත්තෙන් ශුන්‍යතයට ගියොත් බුද්ධ ශාසනයෙන් පිටත ශුන්‍යතයක් ගත්තා වෙනවා සවින්නස. රාගෙන් ශුන්‍යයි, දේශෙන් ශුන්‍යයි, මෝහෙන් ශුන්‍යයි කියලා තමයි මේ අපේ ශාසනයේ ශුන්‍යතේ පෙන්වන්නේ. ඒකයි අර මේ පඨවි ආපෝ තේජෝ වායෝ ඉතුරු නැතුව කොහේ නිරුද්ධ වේද කියලා ප්‍රශ්නයක් ඇහුවනේ. ඉතින් බුදුහාමරණ කියන්නේ මේ බලන්න මේ සද්ද දැන් නැහැ නේ. එතන ඉවරයිනේ. සිම්බල් නේ. ඉතින් මේ ලොකු එකනේ පොඩි එකකට ඕකම වෙන්න එපා. නමුත් බුදුහාමර එහෙම කිව්වේ නැහැ. බුදුහාමර කිව්වා මහාන ප්‍රශ්නේ වැරදි. ප්‍රශ්නේ වැරදි කිව්වා. නිරෝධ නෙමෙයි උපරෝධ. ඊට පස්සේ විඥානං අනිදස්සනං අනන්තං සබ්බදෝපභං කියලා මහා ගැඹුරකට එක්කයි යන්නේ. මේ රූප කලාවේ මේක වේගයෙන් වෙනස් වෙනවා. එතන වෙනස් වීමක් තියෙනවා. නමුත් මෙතනත් අර පින්ඩාර්ථය ඇත. ඒක පෙන්නනවා. අටවිය හදගතිය දිය වෙනවා. හදගතිය මෙලෙක් වෙනවා. මෙලෙක් ගතිය තද වෙනවා. උෂ්ණ ගතිය සීතල වෙනවා. සීතල ගතිය උෂ්ණ වෙනවා. එතකොට මේක හැම වෙලාවෙම මේක ඇහිල්ලා නොනවෙත්වි දුවන රිලේ මැච් එකක් ගැන හිතන්නකෝ. අනිත් එක දුවලා මැරලා වැටෙනවා නම් වැඩේ ඉවරනේ. මේක මැරලා වැටෙනවා තමයි අරක බැටන් එක දෙනවා. මේකදි ප්‍රශ්නේ. ඊට පස්සේ අනිත් එක දුවනවා. අපිට පේන්නේ නැවත්මක් නැහැ. නැවත්මක් මේක රිලේ මැච් එකක් තියෙන හැමදෙට. අර මැරලා වැටෙනවා අන්තිම එකට පැටලෙනවා. ඒක කටුකුරුන්ගේ ඥානানন্দ හඳුර උපමාවකට කිව්වා බුදුහාමුදුරන්ගේ පිළයි මාරයාගේ පිළයි අතර ලොකු මැරතන් එකක් තිබ්බ කියලා අපි හිතමු. ඔන්න මාරයා මහා දරුණු තරගයක් දෙනවා. දුවල ඇහිලා බුදුහාමුදුරන්ගේ පිළේ දැන් අන්තිම වටේ දුවනවලු. මාරයාත් එනවලු කරට කර. දුවල ඇහිලා දිනු අර ඉර රේඛාව පාගෙන කොටම බුදුහාමුදුරන්ගේ පිළ දිනනවලු. මාරයා පහුවෙලාලු. නමුත් දිනුම් කනුවට එනකොටම මේක වැටෙන්නේ මැරිලා කියලා. කඩකොත් ගහකට කියනවා දෙම් නැති ගණන් දිනෝ. දෙන් කාටද කප් එක දෙන්නේ? ඌ මල. කඩකොත් ගහකට කියන දෙම් මොකටද දෙන් කප් එක දෙන්නේ එක මැරිලා. ඔන්න ඔතනයි ප්‍රශ්නේ. අපි මේ කතා කරන ඇති නැති වීම හැමදෙස්සෙම කප් එකක් දෙන්න එකක් කියනවා. බුදුහාමුදුරු කතා කරන මේ අන්තිම ගෝල් එකේදී කියනවා සීදි භූතෝස්මි නිබ්බුතෝ චැප්ටර් එක ඉවරයි. එයා නිවිලා ගියා ඉවරයි. දැන් මේ පඨවි කතාවේදී මේක නිවෙන්න අපිට බාධා වෙන ධර්මයේ තමයි මේ අර සංකිට්ඨින පංච උපාදානස්කන්ධා දුක්ඛ. මේකේට පංච උපාදානස්කන්ධයේ දැන් සංඥා උපාදානස්කන්ධයක් තියෙනවා. මේ සංඥා ස්කන්ධේ අපි දකින්නේ නැහැ. මේ සංඥා ස්කන්ධය අපි දකින්න නැති වුනහම අපි මේක පින්ඩ අර්ථයේ කැට විදිහට ගන්නවා. කැට විදිහට ගත්තාම අපිට අඩුම තරමේ මෙතන සංඥාවක් තියෙනවා කියලාවත් තේරෙන්නේ නැතුව ස්වාමීන් වහන්සේ අපිට පඨවි ආපෝ තේජෝ වායෝ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියලා වැටහෙන මට්ටමකට එනවා.
මේ මට්ටමකට එනවා. මෙන්න මේක එක ආචාර්යවරයෙක් කියනවා මෙන්න මේ හේතුව මුල් කරගෙන මේ දෘෂ්ටීන් සහ තණ්හා ඇතිවීමට මේක මූලයක් මේක. මේ ස්වභාවයේ මේක මූලයක් බවට පත් වෙනවා කියලා. ඉතින් කෙසේ හෝ වේවා දැන් අර කලාප කතාව කතා කරනකොට එතන සුද්ධ නැහැ. සුද්ධිය නැහැ පින්ඩාර්ථයේ තියෙනවා. එතනින් එහාට යාමක් සිද්ධ කරන්නට ඕන. මොකද රූප ධර්මයක ස්ථානයක් හැඩයක් කාලයක් සත්වේ පුද්ගලී කියන මේ ලක්ෂණ පහෙන් මේක ශූන්‍යයි. ඒ කියන්නේ ශූන්‍ය කියන වෙන අර්ථයක් තියෙනවා. නමුත් මේ ධාතු ගැන කතා කරනකොට මෙන්න මෙහෙම අර්ථයකුත් තියෙනවා. එහෙම අර්ථයකට යනකොටම අර අපේ මේ සාංශාරික ගති පුරුද්ද හින්දා හැම තිස්සෙම අපිට සිද්ධ වෙන්නේ උච්ඡේදවාදයකට හිත වැටෙන එක. ඒ කියන්නේ මුකුත් නැහැ හිස් ශූන්‍ය පොඩ්ඩ ගැස්සිච්ච ගම නෑ කියනවා. කවුරු හරි කිව්වොත් නෑ නෙමෙයි මේ බලනක ඒ කියන්නේ තියෙනව නැත්තේ නෑ. ඒ පැත්තට ඊට පස්සේ බලනවා. ඔන්න ඔය දෙපැත්තට පයින් ළඟ මාරු වෙන ගතිය තමයි මහා භයානක. ඒ නිසා තමයි භාග්‍යවතුන් වහන්සේ හේතුඵල දර්ශනයක් ඉදක් පච්චේතාව පටිච්ච සමුප්පාදයක් පෙන්වන්න හේතු වෙන්නේ මේක පෙන්වෙන්නේ නැත්නම් තියෙනව නෑ රණ්ඩුව තමයි මුළු ලෝකෙම තියෙන්නේ. වෙන දෙකට තියෙන ඉදිරිපත් කරන විදිහ වෙනස්. අර අල්ලා මෙව්වා කියනවා මෙයා දෙයියා මෙව්වා කියනවා අර ඉබේ හටගත්තා මොනෝ හරි කී ඒ කට්ටිය ඉන්නේ. බුදුහාමුදුරුවෝ කියනවා ඕවා පැත්තක තිබිච්චාවයි මේ අර විහිළුවට කියනවා ගෑනු ඔක්කොම විතර එකයි නම් විතරයි වෙනස් කියලා. ඒ වගේ මේ දෘෂ්ටි බලයි යනකොට ඔක්කොම එකයි දැන්නේ. උන් මේ පිටින් දාගෙන නම් විතරයි නේද යට දෙන්නේ මේ ඇත නැත රණ්ඩුව තමයි තියෙන්නේ. එක මේ දේවල් මේකට අඩුමුකුඩු දාලා. ඒ නිසා භාග්‍යවතුන් දේශනා කරනවා හොඳට ප්‍රශ්නෙට උත්තරේ සපයන්න කලින් මහන්නේ ප්‍රශ්නේ තේරුම් ගන්න කියනවා වගේ. තර්කයක් දෘෂ්ටියක් නිසා නොවේද මේ ඇත නැත කියන මේ ස්වરૂප ගොඩ නැගෙන්නේ. තක්කංච දිට්ඨිංච යේ අග්ගහේසුං සත්‍යං මුසායාති දොයි ධම්මමාහු. ඇත්ත බොරු කියලා ධර්ම දෙකක් ලොව ගොඩ නැගෙන්නේ තර්කය සහ දෘෂ්ටිය නිසා නොවේ. මෙන්න මේකයි ප්‍රශ්නේ. ඔන්න දැන් අපි මේකෙ තිබ්බ ලොකු මලකඩයක් පොඩ්ඩක් උඩින් අයින් කළා. දැන් එතකොට දැන් මම කියවන මම තව සරල එකක් මම අරගන්නවා කියලා. ඒ සරල එක තමයි එකක් ගාතාවක්. මේ ගාතාවේ තියෙන මෙහෙමයි ප්‍රසිද්ධ ගාතාවක්. මෝහස බන්ධනා ලෝකෝ භබ්බ රූපෝ දිස්සති. මේ මෝහයෙන් බැඳුණු නිසා තමයි භබ්බ රූපීතාවයක් මේ ලෝකෙදී බහුව්‍ය වූ රූපයක් බහුව්‍ය වෙනවා. දැන් මේ શબ્දයක් අපිට බහුව්‍ය වෙන්නේ. ඒක හොඳම සූත්‍රය තමයි. ඒක මේකට පැටලිලා එනවා මුළු සූත්‍රය ඔක්කොම සයින්න. කාලකාරාම සූත්‍රය සයින්නස් මතක් කළේ. ඒක කියනවා මහණෙනි මේ ඇසින් දැකිය යුතු රූපයක් තියෙනවා කියලා මම කියන්නේ උඹලා කියන හින්දා. මේ සරලව මගේ භාෂාවෙන් කියනනේ. ඒ උඹලා කියන නිසා මොකද මේ ඒතන් අසමුස උඹලා කියනවනම් මේ ගෝපේ මෙතන තියෙනවා කියලා මම නැහැ කිව්වොත් මම බොරුකාරයෙක් කියලා. ඒක තමයි එහෙම වෙනවනේ ලෝක සම්මතේ. නමුත් මහණෙනි මාගේ පැත්තෙන් බලනවා නම් ඇසින් දැකිය යුතු රූපයක් ඇතැයි තථාගතයන් වහන්සේ නොහඳ. කොහොමද කතාව? රූප ඇත්ත නැත කතාව මොනවා? කොටින්ම කියන මා ඇසින් දැකිය යුතු රූපයක් ඇතැයි නොහඳ. දැකිය යුතු රූපයක් අපිට දැන් පේනවා තාත්තු මේ සූත්‍රෙත් මේක මම කිව්ව වහ වලකට පෙන්නේ සාමාන්‍යයෙන් මේක ධර්ම රසයක් ගන්න ඒ තරම් මම මේ විහිළු කතා කීකී ගන්න මේක නිින්ද යනවා හොඳ එකේ කතා කරද්දි නිින්ද යන මාතෘකාවක් මේ නිසා මේ මෝහස බන්ධනය නිසා තමයි මෝහෙන් බැඳිච්ච නිසා තමයි මේ මොනවා හරි තියෙන දෙයක් බහුව්‍ය රූපයක් එක්කෝ ගෑණියෙක් මිනිහෙක් දානශාලාවක් ඉර හඳ තාරකා මහ පොළව කසින නිමිති වේවා පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ආරෝම භූත ප්‍රජාපති ආරෝම මේ සියල්ලම මේ ඇති බවකට වැටහෙන්නේ අපි මෝහය නිසා. දැන් සාකච්ඡාව පොඩ්ඩක් හිත දැම්මම දැන් ටික ටික එනවා. මේ මෝහය නිසා ඒක භාගන දේශනා කරනවා සස්සතෝ වියඛායති. අන්න නියම තැන. මහණෙනි වැටහෙන්නේ නම් සස්සතයක් වගේ කියලා කියනවා. සස්සත කියන්නේ අපි සරල භාෂාවෙන් කිව්වොත් ඒක තියනවා කියන එක සස්සත කියන්නේ. ඒක පේන්නේ නම් මොනවා හරි තියනවා වගේ.
දැන් මේක ෆෝන් එක නෑ කියන්න බෑනේ මෙච්චර නම්බරින් ගත්තේ ෆෝන් එක. පේන්නේ මේ ෆෝන් එකක් තියෙනවා වගේ. නමුත් කියනවා පස්සතෝ නත්ති කිංචන බලන්නහුට කිසිත් නැත. පස්සතෝ ප්‍රඥාවෙන් බලන කෙනාට කිංචන කියනකොට ඒක කෙලෙස් වලට නම. කෙලෙස් නේද? කෙලෙසි තමයි ප්‍රශ්නේ. එතකොට පරිහරණය කරලා දෙන්නේ මොකද්ද ලෝකෙක? ලෝකෙ කියලා පරිහරණය කරලා තියෙන කෙලෙස්. නමුත් බුදුරජාන් වහන්සේට මේ ෆෝන් එකක් කියලා කිව්වම බුදුරජාන් වහන්සේ මේක ෆෝන් එකක් කියලා දන්නවා. දැනගත්තට භාග්‍යවතුන් වහන්සේ මේ සියල්ලක්ම අවබෝධ කොට අවසන්. අපරිඥාත නෙමෙයි. එතන භාග්‍යවතුන් වහන්සේ අභිඥාතයි. පරිඥාතයි. සියල්ලම අවබෝධ කරලා තියෙන නිසා අර ෆෝන් එක කියන මේ කෙලෙසින් මිදෙනවා. ෆෝන් එක කියන කෙලෙසින් මිදලා තියෙනවා. ඒ නිසා බැලූ බැල්මට නම් ඇත වගේ පෙනුනට ඒ කියන්නේ මේ ඉන්ද්‍රිය ඥානය. මේ ඉන්ද්‍රිය හැදිලා තියෙන්නේ සාමින්නාන්ද පෙර කරපු කුසල අකුසල් වලට මේක හැදිලා ඉන්නේ. එතකොට මෙහෙම දෙයක් පරිහරණය කරන්න අපිට පේන්න හදලා දෙන්න. හදලා දුන්න ඵලයට තියනවා කියන්නේ අපිට බෑ. නමුත් ඇති කල්ලි ඇතයි නොකියුවොත් ඒ සද්ධර්මයේ වන්නේත් නෑ. තේකොළ ටිකක් තිබ්බා කියලා උණු වතුර තිබ්බා කියලා. කිරිපිටි තිබ්බා කියලා සීනි තිබ්බා කියලා ඔතන තී එකක් නෑ. නමුත් ඔක කටපට ගාලා ගහලා හදලා දුන්නට පස්සේ නෑ මෙතන කිරි එකක් නෑ කියනවා ඒක දෙවෙනි බොරුව. අතන තිබිද්දි තියෙනවා කියනවා ඒක ඊළඟ බොරුව. බුදුරජාණන් දේශනා කරනවා කිරි තියෙනකොට කිරි මහණෙනි වෙඬරු තියෙනකොට වෙඬරු මහණෙනි එළඟි වෙනකොට එළඟි බටර් වෙනකොට බටර් මහණෙනි කලවන්නම් කරන්න එපා කියලා කියනවා. ඉතින් එතෙන්දි නෑ කියන්නත් බෑ. නමුත් නෑ කියන්නේ නැතුව තියෙනවා කියා ගන්න ගියාම කෙලින්ම බෙල්ල ගහලා යනවා එතනින්. ඒ නිසා අවශ්‍ය වෙන්නේ මොකක්ද කියලා සංඥාව තමයි ප්‍රශ්නේ තියෙන්නේ. සංඥාව කියන්නේ මහ විශාල ගැටයක්. මේ සංඥාව හටගන්නේ සංකාර කිරීම හරහා. සෝවාන් වෙච්ච කෙනෙක් ඉදිරියට භාවනා කරනවා නම් කරන්නේ මෙන්න මේ සංකාර ධර්ම මර්ධනය කරන සංඥා වේදිත නිරෝධයකට යන්න තියෙන එකම බාධා මොකද්ද ස්වාමීන් වහන්සේ? සංද කෙනකින් අපි ඇහුවොත් සංඥා නිරුද්ධ කරන්නේ කෙසේ? සංඥා ධර්මයේ නිරෝධ කරන්නේ කෙසේද කියලා ඇහුවොත් දෙන්න තියෙන හොඳම උත්තරය තමයි එහෙනම් චේතනා නොකර හිටු. චේතනා කරලා සංඥාවෙන් මිදෙන්න. එහෙනම් ඒක හරියට හෙවණැල්ලෙන් මිදෙන්න දීවොත් මං හෙවණැල්ලෙන් බේරෙන්නම් කියලා දුවනවා. දැන් ඕකට මම සාධක සූත්‍ර කොටසක් සංකතං අபிසංකරන්තු සංකාර. ඒක හදා පස්සෙන් එනවා. මේ මහ විනාශයක් කරන. ඕක මට ලස්සන පොයින්ට් එකක් මේ මතක් වුණා. ඇත්තටම මේ මහ ගැඹුරුම ධර්ම තියෙන එක සූත්‍රයක් දීඝනිකායේ පොට්ටපාද කියන සූත්‍රයේ ඒ ස්වාමීන් වහන්සේ භාවනා කරගෙන යනවා බුද්ධ ශාසනයේ භික්ෂුව ආකින්චඤ්ඤායතන භූමියට. නේව සංඥා ටච් කරන්න යන්නේ නැහැ එතෙන්දී. කියනවා මේ නත්ති කිංචී කියන මේ මට්ටමට ගිහිල්ලා මේ මොහු ප්‍රත්‍යවේක්ෂාවක් කරලා බලනවා. එහු එතන විපස්සනා කරනවා. නමුත් මේ ශාසනයෙන් පිට කෙනෙක් ස්වාමීන් වහන්සේ එතන ඉඳලා නේව සංඥා නා සංඥා හදනවා. හදන්නේ කොහොමද? ඒක ඒ සූත්‍රේ නෑ ඇත්තටම. හදන්නේ සංඥා රෝගෝ. අන්න ඒ තාපසයා දන්නවා සංඥාව කියන්නේ රෝගයක්. එහෙම අර්ථයක් එයා තේරෙනවා. සංඥා ගණ්ඩෝ සංඥාව කියන්නේ gediya. සංඥා අගෝ සංඥාව කියන්නේ මහා පාපයක් නේද? පව් සිද්ධ වෙන මේ සසර පැවැත්ම සිද්ධ වෙන දෙයක්. දැන් එහෙම කියලා සංඥාව නැති කළොත් එහෙම මොකද? ඔක්කොම හරිනම් ඔක පාපයක් නම් රිදෙනවා නම් අරකයි මේකයි නම් ඉතින් සංඥා නැති කරපන්. අසංඤී සම්මෝහෝ. අසංඤී වුණොත් සිහි නැති වුණා වගේනේ. ඒකට කියන්නේ සම්මෝහය කියලා. එහෙනම් කියනවා ඒතං සන්තං ඒතං පනීතං යදිදං නේව සංඥානා සංඥායතනං. ඒ සාන්තයි ඒ ප්‍රණීතයි සංඥාවක් ඇත්තෙත් නැති එක. මෙන්න මේක අபிසංස්කරණය. ඔන්න අபிසංස්කරණය කළා. ඔය අபிසංස්කරණයට සාපේක්ෂව සංඥාවක් නැද්ද සාවින්නාස අපිට? සංඥාවක් හටගන්න. මේ පුද්ගලයා අර ආකින්චඤ්ඤායතන භූමියට ගිහිල්ලා එයා හිතනලු අචේතේම චේතේ මානස්ස මේ පාපියෝ
මම මෙතෙන්දී චේතනා පහළ කළොත් මාව පාපිෂ්ඨයෙන් බවට පත් වෙනවා. මේ අபிසඤ්ඤා නිරෝධ කියන එක තමයි ස්වාමීන් වහන්සේ මාතෘකාව. මේ අනුපුබ්බාභි සංඥා නිරෝධ සමාපජ්ජන සමාපatti. මෙන්න මෙච්චර දිගයි තනි වචනෙට තියෙන්නේ. පොට්ටපාදේ. මේ නමාන කොටත් නිකන් බඩ යන සයිස් එකක් දෙන්නේ. එච්චර හරි ලස්සන සූත්‍රයක් පොට්ටපාදේ අපි කරගමු. හරි ලස්සන සූත්‍රයක්. ඊට පස්සේ කියනවා සංඛාර කළොත් චේතනා පහළ කළොත් මා පාපිෂ්ඨයෙක් වෙනවා. අචේතේ මානස්ස මේ සෙය්‍යෝ. මෙතන චේතනා පහළ නොකර හිටියොත් මාව ආරක්ෂාවපත් වෙනවා. ඒ නිසා න චේතේය මම චේතනා පහළ කරන්නේ නැහැ. න ඡාබි සංකරේය මම අபிසංස්කරණ පහළ කරන්නේ නැහැ කියලා ඔහුගේ විපස්සනාව ආරම්භ කළා. හැබැයි ඔව අර්ථ අකුල්ලා දාලා තියෙන්නේ ධර්මයේ දැක්ක කෙනා තමයි මේක කරන කලාව දන්නේ. පොඩි එකේ ඉඳලා පුරුදු වෙලා අතින් ගිය කෙනා තමයි හරියට මේක කරන්නේ කොහොමද කියලා දන්නේ. ඉතින් ඒ නිසා මේ සංඥාවේ ප්‍රශ්නයක් තියෙනවා. අර අවිද්‍යාදී ධර්ම නිසා තමයි මේ අපිට මේ පඨවි ධාතුවක් ඇත. ඒ කියන්නේ දැන් අර නැත කියන එකට යන්න එපා ඈ. දැන් අර මම එක ඉදප්පජ්ජද අවබෝධ කර යුතු ධර්මයක් තියෙනවා. පටිච්චසමුප්පාද අවබෝධ කරන්න ඕන ඇත නැත බෙදෙන්න. පඨවි ධාතුවක් ඇත, තේජෝ ධාතුවක් ඇත, වායෝ ධාතුවක් ඇත කියලා මේ විදිහට මේ ධාතු, ශබ්ද, ගන්ධ, රස, ප්‍රජාපති, චක්‍ර, ලෝකපාලක දේවරු, පුදුමි හැමදේම ඇත කියලා මේ ගන්නේ මේ අවිද්‍යාව නිසා. මේ අවිද්‍යාව නිසා තමයි ඇත කියලා ගන්නෙ. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ එක තැනක බ්‍රහ්ම රාජයෙකුට දේශනා කරන මෙන්න මෙහෙම දෙයක්. පඨවි ධාතුන් අනනුභූතං තදවිඤ්ඤාය බ්‍රහ්මී කියලා. අනුභූතිය කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් මේක මට පාලියෙන් පාලි දෙය හරියට ඒ වුණාට පාලියෙන් මට තේරෙනවා මේ අනුභූතිය කියන්නේ මේ අනුභූතිකර ලක්ෂණය කියලා කියන්නේ ඒකට අදාළ ලකුණ. ඒකේ අනුභූතිය. ඒට අනුව පහළ වෙන්නා වූ එක්තරා ස්වરૂපයක්. එය සමානයි. අනුභූතිය. දැන් පැණි රස කෑවහම එක අනුභූතියක් නේ. දිහි කෑවොත් අපි කියන්නේ මේක නිකන් දිහි කාලා වගේ කියලා. ඒ දිහි කෑවට අනුරූපී එකක් තියෙනවා. මේ බූන්දි කෑවම අනුරූපී තව එකක් තියෙනවා. මහා වෙලිවලකට බිව්වහම තව අමුතුම එකක් එනවා. ඉතින් ඔන්න ඒ විදිහට එක එක දේවල්ට අනුභූතිය. ඉතින් පඨවි ධාතුවේ අනුභූතිය තද බව ස්වාමීනි. මේ පඨවි ධාතුවේ මේ තද බව අනුභූතං කියනවනේ. දැන් මේ විදිහට පටන් අරගෙන භාවනා කරන්න නම් බෑ. අපි මේ විදිහට පටන් ගත්තොත් භාවනා නොකර ඉන්න වෙන්නේ. දැන් මම කියන්නේ ධර්මයේ නිම වෙන්නත් බෑනේ. ඒ නිසා පඨවි ධාතුව මේ අනුභූතිය බව තද විඤ්ඤාය. මේක අභිඥාවෙන් ප්‍රත්‍යක්ෂ කොට යුක්තක්. ප්‍රඥාවෙන් ප්‍රත්‍යක්ෂ කොට යුක්තක් බ්‍රහ්මය කියන එක තැනක දේශනා කරනවා. අනුභූතිය විතර නෙමෙයි තවත් වචනයක් තියෙනවා. ඒ වචනේ මට අවසනාවට මතක නැහැ. මේ අනුභූතිය දැන් මේ මාතෘකාවට ප්‍රමාණව. එහෙනම් පඨවි ධාතුවේ අනුභූති කර ලක්ෂණේ පවා අපිට දැන් වැටෙන්නේ ප්‍රපංච කියන තැනට. එහෙම නැත්නම් පඨවින් පඨවිතෝ සංජානාති පඨවින් පඨවිතෝ සංඤිත්වා පඨවින් මඤ්ඤති කියන තැනටයි වැටෙන්නේ. ඔන්නේ පඨවින් මඤ්ඤති කියන කැලල රහතන් වහන්සේට සෝවාන් පුද්ගලයාට සෝවාන් නැතුළු අනාගාමී පුද්ගලයින්ට කියනවා මා මඤ්ඤි නුඹ එසේ නොසිතන්න කියලා. මොකද පරණ ආශ්‍රවයේගේ සැර වැඩි. පරණ ආශ්‍රවයේගේ සැර වැඩි නිසා ඔහු නැවතත් කරන්නේ අර පරණ පුරුද්දට හිතන්න පටන් ගන්නවා. ඒ කියන බුදුහාමුදුරුවෝ කියන මා එපා පාලියෙන් කියන්නේ එපා කියන්නේ. මා මඤ්ඤි එසේ නොසිතයි. මඤ්ඤණා කරනවා කියන්නේ අපි තණ්හාමාන දිට්ඨි කියලා සාමාන්‍ය ධර්මාර්ථය ගත්තට මඤ්ඤති කියලා කියන වචනේ තේරුම තමයි හිතනවා. තුන් කිම් මඤ්ඤසි මහන් මේ සමන කියලා අහනවා. ඒ කියන්නේ නුඹ කුමක් හිතන්නේද? රූපං නිච්ඡං වා අනිච්ඡං වාදී. රූපේ නිත්‍යද අනිත්‍යද? ඔබ මොකද හිතන්නේ? අන්න ඒ වගේ. ඉතින් අතනත් කියනවා එසේ හිතන්නට එපාය කියලා කියනවා. ඒ නිසා අර පඨවි ධාතුවේ පඨවි ධාතුවක් විදිහට වැටුණාට පඨවි ධාතුවක් තද ගතියක් විදිහට තේරුණාට මේක මනසට මනෝමය කාරණාවක් විදිහට මේක පඨවි ධාතුවක් කියලා අපි හඳුනාගත්තට මේක අපිට
අවබෝධ කළේ නැත්නම් අපිට කුණක් ඉතුරු වෙනවා. ඒකට අපි කියනවා අනුසය කියලා. ඒක අපි කියනවා සංඥා අනුසය. සංඥා අනුසයන් නානුසේති කාටද? රහතන් වහන්සේ. අපි ඔක්කොම ඩිපොසිට් කරනවා. දෙයට ඒකත් කියන්නේ නැද්ද අඩුවේ වැස්ස කියලා. එතකොට ඒ කියන වැස්සම නෙවෙයිද? අර පෞගිය දවස්වල වැස්ස නේද? ඒක වැස්සක් නෙවෙයි. උන්නෝකේ ප්‍රශ්නේ. උන්න තමයි ප්‍රශ්නේ දෙන්නේ. ඔය කාරණා තේරුම් ගන්න මම එක කතාවක් කියලා මේ පැහැදිලි කිරීම නවත්තලා අදහස් වලට එන්න. මහායාන ලස්සන කතාවක් තියෙනවා. එක ගෝලෙක් සින් බුදුදහමේ එක ගෝලෙක් කියලා කිව්වලු ඒකෙන් තියෙනවා සතෝරි කියන්නේ ශනික අවබෝධය සෝවාන් කියලා කියනවා සතෝරි කියලා කියනවා. ඒ කොවාන් කියලා තියෙන. ඒ කියන්නේ ධර්ම අවබෝධ කිරීම සඳහා මේ යම් කිසි පදයක් දෙනවා ඒගොල්ලන්ට. ස්වාමීන් වහන්සේ මට කොවාන් එකක් දෙන්න කිව්වහම ඒ ස්වාමීන් වහන්සේ නුඹ උණ ගහක් කියලා කිව්වා. හරි. කියලා යනවා මේක භාවනා කරනවා අවුරුදු 20ක්. මං උණ ගහක් මේ අර්ථය ගන්නෙ නෑ. අර විමුදකම් බකම් ගැටපටම් වගේ තමයි ඒක. මං උණ ගහ කියලා මේක අර ටික කාලයක් යනකොට තේරෙනවලු සම්පූර්ණයෙන්ම මිනිහා උණ ගහක් වගේ. අතුරු ගිනි විසිරිච්ච මුල්ලේදී උණ ගහක්. කිව්වා සෝවාන් තමයි. ගිහිවලු ස්වාමීනි මං අවුරුදු 20ක් භාවනා කළා. මට දැන් වැටහෙනවා මා උණ ගහක්. අර ගුරුවරයා කිව්වලු උණ ගහින් ශූන්‍යයි. උණ ගහින් ශූන්‍යයි. ඊට පස්සේ තමයි අරයාට ඇත්තටම මේ පොතේ තියෙන ධර්ම අවබෝධයලා උණ ගහින් ශූන්‍යලා තියෙනවා. ඒ නිසා පඨවි ධාතුවෙන් ශූන්‍ය. මේක ඉතින් මහ දෙපැත්ත කැපෙන කතාවක්. දෙපැත්ත කැපෙන කතාවක් ඉතින් එහෙම. ඇයි ලයිට් එක රිමුවේ? ඈ? දාලා තියෙන අර පල්ලෙහා වැඩ කට්ටිය. ඔව්. කල්පනා කරලා ප්ලෑන් කරලා එලා මේ ඉතින් ඔන්නම දෙයක් තියෙනවා. ඉතින් මේ තව එතන අපැහැදිලි තැනක් තියෙනවා නම් මම කැමතියි පැහැදිලි කරන්න මේ ඒ ටික ප්‍රශ්නයක් ඇහුවොත් තමයි ඉන්නේ. නැත්නම් ෆයිනාන්ස්ලක අදහස් කරා මම කැමති දැනගන්න මේ මොකද මේ සූත්‍රය ඇහිලා සුළුත් නැහැ පටුත් නැහැ. ගැඹුරු බණක් තියෙනවා. අපි අවබෝධ කරගන්න දෙක අපි පටේ වශයෙන් ගන්න එපා. අනේ ඒක තමයි මට ආයෙත් අපි අවබෝධ කරගන්න ගන්න එපා. ඉහිරවුනේ දැන් අපිට මේ අපි බාහිරට වෙන සූත්‍ර අනුසාරය නැතිව අපිට මේක කෙටියෙන්ම දැන් කිව්වොත් මෙතන මේ තියෙන ප්‍රශ්නය මේ කියන්නේ දැන් අපිට තේරෙනවා දැන්. ඔව්. දැන් මේක නැහැ කියන්නත් බෑ. ඔව්. තියනවා කියන්නත් බෑ. මේකට ලොකු හිරවීමක් වෙනවා. එතකොට මේ පටවියක් ඇත්තටම දැන් අපිට දැනලා ඉන්න අපිට දැන් පටවිය ආපෝ තේජෝ වායුවකට සතර මහා භූත තියෙනවනේ. එතකොට දැන් අපිට අර කියෝගේ අපිට මේ අපි ගැන බැලුවොත් දැන් අපිට මේ මොහොතේ ගත්තොත් මේ අපිට පටවිය දැනෙන කොච්චර අවස්ථා තියෙනවද? එතකොට දැන් මේක අපි දැන් මේක ගත්තාම ඇත්තටම අපේ සංඥාව තමයි නේද? එතකොට නමුත් දැන් මේකේ මේ අපිට පටවියක් නැහැ කියන්නත් බෑ තියෙනවා කියන්නත් බෑ නේද? අන්න එතන මේ හිර වෙන තැන මොකද්ද මේ ලිහිල් කරගන්න කොහොමද ඒකට මේවා කරගන්න කියන එක දැන් අපි මේ කියන්නේ ප්‍රායෝගිකව මේ භාවනා වඩ아가ගෙන ඉතින්ට යන්නේ කියන එකද එහෙමත් නැත්නම් එතන තියෙන ධර්ම කාරණාද? එතන තියෙන ධර්ම කාරණේ හරි. එතන තියෙන ධර්ම කාරණේ මෙන්න මෙහෙමයි. මම ඒකයි අර සාක්ෂියක් විදිහට කිව්වේ මේ බුයේන කච්චායන මේ ලෝක චින්තනයේ තියෙන්නේ තියෙනවා නම් තියෙනවා කියන්න මැන්නක් නැහැ කියලා. ඔව්. දැන් දවල් ඇහිලා ස්වාමින්වහන්සේ අහනවා දාන හැදුවා. නැත්නම් අම්මා කියනවා නෑ ස්වාමිනාට හැදුවේ නැහැ. ඔය උත්තර දෙකෙන් එකක් තමයි අපේ ලෝකේ කියන්නේ. ඔය උත්තර දෙකෙන් පිට එකක් අම්මා දෙන්නේ නැහැ අපිට හිතා ගන්නත් බැහැ. ඕක නෙමෙයි අපේ මානසික මට්ටම. එතකොට මේක ඇහිල්ලා ලෝක චින්තනයේ තියෙන අවදි දෙකක්. මේ ලෝක චින්තනය මෙහෙම ද්වය නිසා ඇත නැත කියන අන්ත දෙකක්
ඇසුරු කරන නිසා මේ අන්ත දෙක බිඳලා දාලා තථාගතයන් මජ්ජේන, ඒ කියන්නේ තථාගතයන් වහන්සේ මෙදින් ධර්ම දේශනා කරනවා කියලා කියන්නේ මෙහෙම එකක් ලෝකෙට දුර්ලභයි. මෙහෙම එකක් ලෝකෙට දුර්ලභයි. ඒ නිසා භාග්‍යවතුන් වහන්සේ මෙදින් ධර්මයේ දේශනා කරනවා කියලා පෙන්වන්නේ මොකක්ද? පටිච්චසමුප්පාදය. ආදෂ්ඨානික මාර්ගය. අන්න එතින්ට ගියාම අපිට පඨවි ධාතුව තියෙනවා කියන්න ඕනෙත් නැහැ. අපිට පඨවි ධාතුව නැහැ කියන්න ඕනෙත් නැහැ. අවිද්‍යාව පත්‍ය සංඛාරා, සංඛාර පත්‍ය විඥාන, විඥාන පත්‍ය නාම රූප, නාම රූප පත්‍ය සලආයතන, සලආයතන පත්‍ය පස්සෝ, පස්ස පත්‍ය වේදනා, වේදනා පත්‍ය තණ්හා, තණ්හා උපාදාන භව, ජාති ජරා මරණ ශෝක පරිදේව ඒව මේ තස්ස දුක්ඛ දෝම මේ දුක්ඛ සම්භවන්ති කියලා කියනවා. මෙසේ මේ සියලුම දුකේ හට ගැනීම වේ. මෙන්න මේ න්‍යාය පටිච්ච සමුප්පාදංචකෝ භික්ඛවේ දේසිස්සාමි පටිච්ච සමුප්පන්න ධම්මං. ඔහොම එකක් තියෙනවනේ. මහානේ මා නුඹලාට පටිච්ච සමුප්පාදයක් දේශනා කරනවා. පටිච්ච සමුප්පන්න වූ ධර්මයක් දේශනා කරනවා. පටිච්ච සමුප්පාදයේ විදිහට අංග 12 පටිච්ච සමුප්පාදය, පටිච්ච සමුප්පන්න ධර්ම විදිහට අවිද්‍යාව පත්‍ය සංඛාරා යනු එක් පටිච්ච සමුප්පන්න ධර්මයකි. මෙන්න අපිට තියෙන්නේ මෙන්න මේ පටිච්ච සමුප්පන්න බව අවබෝධ කරගන්න. අර සංඥාවක් විදිහට හිතේ තියෙන රූප සංඥාව ගොඩන එක රූප සංඥාවක්. ඒක සත්‍ය නොවේ. ඒක හරියට මෙන්න මේ වගේ දෙයක්. මේකත් අපවත් වෙච්ච කටුකොන්ද ඥානන් සවින්නස් උපමාවක්. අයිස් කැටයක් තියෙනවනේ මිනිහෙක් යනවනේ ඒක ගිහින් බලනකොට අල්ලවන්නකොට හීතලයි. හීතලයි කියලා එනවලු. ආයි ගිහින් බලනකොට දිය වෙලා. වතුරනේ කියලා එනවලු. ආයි දරයක් ගිහින් බලනකොට වාෂ්ප වෙලා. වාෂ්ප වෙලා කියලා එනවා. එවිලෙට තියෙන සංඥාව අරගෙන එනවා. නමුත් ඇත්ත මොකද්ද? සත්‍ය මොකද්ද? සංඥාව ඇත්තටම මේ මනසේ ආරම්භන බහුල ලෙස ගන්න එක හිතේ තියෙන ධර්මතාවයක්. හිත පිස්සු කෙලිය ස්වාමීන් වහන්සේ මට මේක හොප්පයක් කියලා කියන්න බෑ. අරමුණු වේගින් ගන්න එක එයාගේ හැටි. ඒ නිසා එක වේදනාවක්, එක රූපයක්, එක සංඥාවක්, එක සංකාරයක් නෙවෙයි. සංඥා ස්කන්ධ වෙනවා දැන් ඔතෙන්දී. රූප, වේදනා, සංඥා, සංකාර මේ ඔක්කොම ස්කන්ධ වශයෙන් තමයි පවතින්නේ. එතකොට ඒ ස්කන්ධ භාවයේ තියෙනවා. එතකොට මේ මොකක්වත් අපි දන්නේ සරලව මම කියන්නේ මේ මොකක්වත් අපි දන්නේ නැති වුණාම මොකද වෙන්නේ? අපේ හිතේ නාම රූපයක් ගොඩ නැගෙනවා. මෙන්න මේ නාම රූපය අනුසේ විදිහට තැම්පත් වෙනවා. දැන් ස්වාමීන් වහන්සේගේ හිත යට පොඩි අදහසක් තියෙනව නේද? අර ලයිට් හදන්නේ කොයි වෙලේ හරි කියලා. නිකන් හිතන්නකො අතන හදනවනේ. අන්න ඕකයි තාත්. දැන් මට අදහසක් තියෙනවා දාන වෙලාව හරියට දන්නේ රොටි හදනවා කියලා. මම ඒ අදහසේ ඉන්නවා. දැන් උඩ මේ ජෝතිපාට අලියෙක් ගහලා අලි ඉන්නවා. උඩට අලි ගහලා දන්නේ මේ ටයිම් එකට එනවා කියලා. අපි කල්පනා කරන්නේ ඇයි මේන් පරාගෝ කියලා. එතකොට ඔන්න මේ විදිහට අපේ හිතේ නාම රූපයක් හටගන්නවා. හටගත්තොත් නිකන් ඉන්න බෑ. ඒ නාම රූපේ පරිශීලනය කරන්න යනවා. නමුත් මේක නාම රූපයක්. මේ සංඥාවේ එහෙම එකක් නැහැ. නාම රූපයක් ගන්න තරම්, හිතින් හදා ගන්න තරම්, ප්‍රපංචයක් ගොඩනගා ගන්න තරම්, පඨවි කියලා රූප සංඥාවක් ගොඩනගා ගන්න තරම් එහෙම දෙයක් නැහැ. නමුත් මේ නොදන්න කම නිසා මොකද්ද ශුන්‍යත අනිමිත් අප්පනිහිත කියන තුන දන්නේ නැති කම නිසා. තවත් විදිහකට කියනවා නම් අනිත්‍ය දුක්ඛ අනාත්ම. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ඒවට අධිවචන වගේ අර වචන ශුන්‍යත අනිමිත් අප්පනිහිත කියන මේ දේවල් ඉන්නේ. ඉතින් මේක නොදන්න කම නිසා මේ තුලින් අපි කතන්දරයක් ගොඩනගා ගන්නවා. ඒ කතන්දරේ ගොඩනගා ගන්න එක රහතන් වහන්සේට විවහාර මාත්‍රික වුණාට අපිට වෝහාරේ ඉක්මවා ගිහලා ඒක රියල් වෙලා. ඒක අපිට ඇත්ත වෙලා. කොච්චර ඇත්ත වෙලා තියෙනවද රොටි කියලා කිව්වා කියන්නේ. රොටි කිව්වම මට නම් ඒක ඇත්ත. එතකොට දැන් අද දවල් දාන්න ගියම රොටිය තිබ්බ ගම පරණ රොටිය මට එනවා. ඒකෙන් මම මේ රොටිය අඳුරගෙන රොටිය මට කන්නත් පුළුවන්.
අලුත් කෑමක් වුණාම අලුත් කෑමක් වුණාම පරණ එකෙන්ද දාලා ඒකට ප්‍රතිවිරුද්ධනේ. අලුත් එකක් හදා ගන්නවා. අට කතාවේ කියනවා නමක් දන්නේ නැත්නම් කියනවලු අනාමකෝ කියලා. නම දන්නේ නැති එක. ඔව් අපි කියන්නේ මම නම් දැක්ක මොකක්ද දැක්කම නම මොකද්ද දන්නේ අප්පා මේ නමක් ගමන්නක් දන්නේ නිකන් මෙහෙම කියලා අපි කියන්නේ. ඒක අන්න ඒ නමක් ගමක් නැති එක ඊට පස්සේ. මොනව හරි කතන්දරයක් ගොඩනගා ගන්නවා ඊට පස්සේ ඒක විවහාරයට යනවා. මොකද්ද අපි කෑව රොටි අනිත් රොටි දන්නේ නැහැ කියන්නකෝ. මොන අපි කාලා රොටි කියන්නේ ඉතින් උණුත් වෙන. උණු රොටි කනවා. කාලා උණු රොටි කියලා අන්තිමට අර පාම්බෙඩි මේ රවුම දකින්නකොටම රොටි කියන්නේ. ඇත්ත නැත්ත මොන කතාවද දකින්නකොටම රොටි. මම ඕකට සාක්ෂි තව බුද්ධ දේශනාවක් ඉදිරිපත් කරනවා. මොකද මේ අකින් දානට වඩා බොහොම හොඳයි බුද්ධ දේශනා දාන එක. දැන් ඔය න්‍යායයි තමයි අපි මේ දකින්න මේ පටවිය කියන්නේ. ඒ නිසා අපිට මේකෙන් මිදෙන්න ඒකට පනවාගත්ත නිකන් අපි පනවාගත්ත දෙයක්. ඕකේ තව කියන පටවිද අභිනන්දති. ඒ හරියට යනකොට තමයි හොඳම ටික තියෙන. තාම මේ පෙර මේ තොইলේ අපි මේ තාම තොইলේ මේ අපි මුල් ගලවනවා දාවින්නා. තාම මේ තොইল නටන්නේ තාම අර වල් ටික ගලවලා ගරා යකාට මේක දැදලා හොඳම යකා නටන්නේ මේකේ පටවිද අභිනන්දති කියන හරියදී. දැන් මේ සංඥාන්ති කියන එකනේ මේ පස්සේ. ඔව් මේ සංඥාව මොකද්ද මේ සංඥාව ගැන හඳුනා ගන්න එක පස්සේ හඳුනා ගැනීමට මේ තැන්පත් කරගන්න දෙයක් කී තව වටෙන් ගොඩින් මේ සුද්ධ කරගෙන මේ තාම බැහැගෙන එනවා. ඉතින් අන්න එහෙම දෙයක් වෙනවා. ඉතින් ඒ විදිහට මේ අපි මේ පරිහරණය කරන එක කෙලසිච්ච ස්වභාවයක් තියෙනවා ස්වාමීන් වහන්සේ. මේකට දුන්නු අපි නමත් එක්ක තමයි මේකත් එක්ක දැන් මේ සම්වැලීම් අපි සංඥාව මේවා කරගෙන යන්නේ. දැන් විවහාරයේ පැන්නට පස්සේ සංඥා වෙනවා. සංඥා මට්ටම පැන්නට පස්සේ චිත්ත මට්ටමට යනවා. එතකොට තව අල්ලන්න අමාරුයි. අර එහෙමදී සංඥා දිට්ඨි මට්ටම්, චිත්ත මට්ටම්, සංඥා මට්ටම් කියලා. ඒ දිට්ඨි මට්ටම් වලට යනවා. මොකද දිට්ඨි මට්ටම? මට මේ මුතු වෙනන් ඉන්න අමාරුයි මේ පොඩ පෝෂන් එකක් ගන්න නිදුක් දෙනවා. හරිනේ දැන් වැඩි. එහෙම හිතෙනකොට දැන් ඔන්න සම්පූර්ණයෙන් බැසගෙන අර කියන්නේ නාබි වදති නාජ්ජෝසාය තිට්ඨති කීකේ කොහොම යන්නේ. මේ විදිහට මේක සම්පූර්ණයෙන්ම දැන් වෝහාර නෙවෙයි තනි කරම මේ සංඥාවක් තනි කරම අවිජ්ජා මූලයක් බවට පත් වෙනවා මේක. දැන් මේක ඇවිල්ලා ප්‍රසිද්ධිය කියන්න පුළුවන් බණක් නෙවෙයි. මොකක් මේ දැනන තදගතිය අවිජ්ජා මූලය. ඔය එයාට මොකක්ද දැනනවද කියන්නේ මම දන්නේ. දැන් අවිජ්ජා මූලය කියන්නේ වෙනම කතාවක්. දැන් ඔන්න සවින්නස ඕකේ බලන්න මම කිව්ව ලස්සන උදාහරණයක් මම කියන්නම්. කච්චායන ස්වාමීන් වහන්සේ ඒ කාලේ රහත් වෙලා නැහැ. මම ත්‍රිපිටකයේ දැක්ක ලස්සනම ප්‍රශ්න කරුවා. ලස්සන ප්‍රශ්න අහන්නේ. ස්වාමීන් වහන්සේ මට ප්‍රශ්නයක් තියෙනවා. උදාහරණ මොකද්ද? දැන් ඔබ වහන්සේ මම ඉස්සරහා ඉන්නවා. මේ මොකද්ද මේ? කොහොමද ප්‍රශ්නේ? ඔන්න ස්වාමීන් වහන්සේ ප්‍රශ්නේ. මේ මොකද්ද මේ? දැන් ඔබ වහන්සේ මම ඉස්සරහ වැඩ ඉන්න මේ මොකද්ද? ඊළඟට බුදුහාමර කරන කච්චායන නුඹට ඒ තරමටම අවිද්‍යාව. දැන් සවිනස් ගැටේනනේ. දැන් ඕක අපි බලමු මල් පිපිලා තියෙනවා. අම්මා ගිහින් ලයිට් එකක් දැම්මා. දැන් කුස්සිය විනවා කියලා තේරෙනවා. වහිනවා කියලා තේරෙනවා. ඉතින් වතුර ටික බීලා දීවුවා කියලා තේරෙනවා. බීලා ඉවරයි කියලා තේරෙනවා. මොනවද දැන්? අපි අවිද්‍යාව වේද? ඒකයි මම සාධක සූත්‍රයක් අරගෙන පෙන්නන්නේ. නමුත් මේක අපේ ධර්මඥානයේ තිබ්බා වගේ නෙවෙයි. මේකට යන්න පාරකුත් අපි හොයාගන්න ඕනේ. ඔය සම්ප්‍රදායික ක්‍රමයට භාවනා කරන්න බෑ කියලා මේක ශුන්‍ය අනකම් මනම් හීනයක් වගේ කියලා කොට ක්‍රම වලින් ගේම ගහන්න දුවන අර බෙඩින් වල එල්ලමු බැලුම් වගේ තමයි පුලම් බහිනවා බැස්ස විදි හොයාගන්න බෑ තවන්නද කාලයක් යනවා. ඒ නිසා පොඩි එකේ ඉඳලා පටන් අරගෙන මේ රූපය, මේ වේදනාය, මේ සංඥාය, මේ සංකාරය, මේ දැනගන්නා වූ ස්වභාවයේ විඥානය, මේ හඳුනන්නා වූ ස්වභාවයේ සංඥාවේ මේවා විස්තරාර්ථකතන දන්නේ ප්‍රඥාවෙන්
එහෙනම් මේ රූප ධර්ම මෙසේ එන නාම රූප පරිච්ඡේඥානෙ ඇඳෙන්නේ මෙතනින් මෙහෙම ගැඹුරින් ගිහින් අන්න අවිද්‍යාව ප්‍රමාණ කර ගැනීමක් අපිට සිද්ධ කරන්න පුළුවන්. ඉඳගෙන ඉන්නකොට අපිට තේරෙන සයින්ස් අපි ඉඳන් ඉන්න බව. නමුත් අත්තිමස්මින් කායකේ සා ලෝමානකා දන්දා තජෝ කියලා මෙනෙහි කළොත් එහෙම අප්පා. දැන් මොකද වෙන්නේ? අර කේලි බේල් ටික මෙනෙහි කරනකොට මොනතරම් අවිද්‍යාවකද මං හිටියේ. අන්න ස්වාමීන් වහන්සේ අවිද්‍යාව ප්‍රාමාණික වෙනවා. සතර මහා මේ අසුබ ටිකට ධාතු වලට දැම්මහම මේ මොන අවිද්‍යාවකද මම හිටියේ. මේවට කියන්නේ බුදුහාමුදුරු අසුබ සංඥා කියලා නේද? කතමා චානන්ද අසුබ සංඥා. අපිට අසුබ බුදුහාමුදුරන්ට අසුබ සංඥා. අපිට ආනාපානි බුදුහාමුදුරන්ට කතමා චානන්ද ආනාපාන සති සංඥා. නන්නවද පොට්ටපාද සූත්‍රයේදී කන බොන ආහාරයෙන් යුක්ත එකක් තමයි ස්වාමීනි මං ආත්මය කියන්නේ. පොට්ටපාද සංඥාවක් නෑ ඒ නයික නෙමෙයි. එනම් මේ පඩ ව්‍යාපෝ මේ සබ්බංග පච්චංග සමන්නාගත රූපීව පොට්ටපාදේක සංඥාවක් නෑ ඒක තොට්ටු නෑ හොඳේ. එහෙනම් මේක අරූපී එකක් කියනවා. පොට්ටපාද ඒක සබ්බංග පොට්ටපාද මේ ඔක්කොම සංඥා පොට්ටපාද කියනවා. පොට්ටපාද උතරේ අන්තිමාරි හරිෂෝ මේ වද පොට්ටපාද නෙමෙයි සයින්නා මේකේ වැඩ ගන්න වෙන කවුරු හරි කෙනෙක් ලස්සනම සූත්‍රයක් ඒක. මේ ඉතින් මේ මම දන්නේ සයින්නාසේ මේ බලාපොරොත්තු වෙච්ච ප්‍රශ්නෙට උත්තරේ කරුණු ටිකක් දාලා හරි දැන් මට ඒක තේරුණා. හරි ඉස්සරහට යන්න. වෙලාව කොහොමද දන්නේ? 10